හෙලෝ thank you sir මේ ටයිම් එකක් දුන්නද මේ සර් මම ෆෑන් එක දාලා තියෙන ප්‍රශ්නයක් නැද්ද ඒක මේ නෑනෑ මට හෙන recording මට හෙන ඔයාට හෙනවා okay හරි සර් සර් දැන් මම මේ පුළුවන් හැම වෙලාවකම අර සිහියෙන් ඉන්න මේ try කරනවා එතකොට මේ එතකොට දැන් ඒ වුණාට දැන් ප්‍රශ්නේ තමයි දැන් වැඩක් කරනකොට දැන් මේ අපි හිතමු දැන් ඒ කියන්නේ සිහියෙන් කරනකොටයි මම හිතන්නේ ඒක ටෙක්ස්ට් එකකුත් දැම්මසට මේ සිහියෙන් කරනකොටයි ඒ වැඩේ අර ඒ වැඩේට ફોකස් කරලා කරනකොටයි ඒ කියන්නේ අර මානසික ඒකාග්‍රතාවයෙන් කරනකොටයි අර ඒ ස්පීඩ් එක ගොඩක් වෙනස් දැන් සිහියෙන් කරනකොට ගොඩක් ස්ලෝ වැඩේ ඒක මේ එහෙම වෙන්නේ ඇයි මේක මේ මෙහෙම ඒක මුලදී එහෙමයි ඕක ඕන්නම් වැඩි කරගන්නත් පුළුවන් හැබැයි මුලදී එහෙමයි ඒදි මේ එකක් තමයි අපි පුරුදු වෙලා තියෙන්නේ දඩබඩ ගාලා කලබලෙන් වැඩ කරන්නනේ ඉතින් ස්ලෝ වෙන එකේ අවුලක් තියනවද දැන් අපි ටාගට් එක දැන් ඔෆිස් එකේදී වැඩ කරනවා කියලා දැන් හිතමු එතකොට දැන් මම බැලුවක තමයි දැන් අර සිහියක් වෙලාවකට ඔටෝ අර ඒ කියන්නේ දැන් එෆර්ට් එකක් දාන්න ඕනේ නැහැ වෙලාවකට සිහියෙන් ඉන්න සමහරක් වෙලාවට එෆර්ට් එකක් දාන්න ඕනේ ඒ දෙකේදීම එෆර්ට් එකක් නොදා හරි එහෙම ඒ කියන්නේ එෆර්ට් එකක් දාලා හරි එහෙම සිහියෙන් ඉන්නකොට මේ වැඩේ ස්ලෝ වෙනවා කියලා මට තේරෙනවා හැබැයි දැන් ඒක එකපාරට ඒක අමතක කරලා දැන් හැමතිස්සෙම ඉන්නේ නැහැනේ ඕනෙම වුණත් හරියටම සිහියෙන් ඉන්නවා කියන එක උපරිම පැයක් වගේ තමයි ඉන්නේ මම නම් මේ එතකොට හැබැයි දැන් අර මෙහ පොඩෙන් සිහියෙන් පැයක් වගේ ඉන්න කියලා ඔයා දන්නේ කොහොමද කියලා දන්නේ ඉතින් සිහියෙන් ඉන්න නිසා මෙහෙම සිහියෙන් ඉඳලා මහන්සි වගේද ඔව් සර් මහන්සි කියන්නේ සමහරක් වෙලාවට එහෙම නැහැ ඒ කියන්නේ ඔටෝ සමහරක් වෙලාවට කියන්නේ අර ඒ කියන්නේ මට හිතෙනවා බොඩි එකෙන් එෆර්ට් එකක් දාන්න ඕන කියලා නෑ සිහියෙන් හරියට සිහිය සෙට් වුණොත් මහන්සි එන්න විදිහක් නෑ ඒ කියන්නේ ආයේ ඔය මනසෙන් එන ගේමක් දීලා try කරනවනේ ඕක අර මං උපමාවක් කිව්වේ ඒක අහලා තියෙනවද රත මිටු මුලව ගන්න කතන්දරේ ඔව් සර් අන්න ඒකෙන් තමයි අල්ලගන්නේ. ඒ කියන්නේ ඔයා සාමාන්‍ය මිනිස්සු සාමාන්‍යයෙන් අපි එෆර්ට් එකක් දරාගෙන තමයි අපේ මේ පුද්ගල ස්වභාවය අල්ලන් ඉන්නේ. මොකක් හරි රංගපාන චරිතය හරිද? එතකොට මේ ඒ එෆර්ට් එක රිලීස් කරන්නයි ඕනේ ඇත්තට. ඉතින් එතකොට මනසට සාපේක්ෂව දැන් අතේ අත දැම්මම කරගන්න උදේ ආපහු ආයෙ කරාට අවුලක් නැහැ. අත මිට මොලව ගන්නකො. අත හොඳට දැන් මාත් මිට මොලව ගත්තා. අත හොඳට මිට මොලවගෙන අපි දැන් ටිකක් වෙලා කතා කරමු. තද කරන් ඉන්න. මම තද කරන් ඉද්දි එතකොට දැන් අපි දෙයක් දරාගෙන ඉන්නේ. ඔයත් ඔය වැඩ කරනවා කට්ටිය මොකක් හරි අර මේ ස්වභාවයක් මගේ නම මේක ගම ජාතිය ඊට පස්සේ මගේ ජොබ් එක ඔය දේවල් දරාගෙන ඉන්නේ. එතකොට දැන් තාම අත මිටමලවන් ඉන්නේ. දැන් ඕක දැන් අපි දරාගෙන ඉන්නේ හරියට ඔය මිටමලවන් ඉන්නවා වගේ. එතකොට මිටමලවගෙන දැන් අපි දැන් මුලදී අපිට මිටමලව ගන්න අමාරු වුණාට දැන් වෙද්දි මිටමලව ගත් එක සාමාන්‍යකරණය වෙලානේ. දැන් දිගට මිටමලවන් ඉන්නවානේ. දැන් අපි ඔය මිටමලවන් ඉන්න එක කරන්න එපා. අද මං කිව්වට කරන්න එපා. මිටමලවන් ඉන්න එක රිලීස් කරන්න කිව්වොත් හරිද? එතකොට අර රිලීස් කරන්න යද්දි ටිකක් අමාරුවක් තියෙනවා. දැන් කරලා බලන්නකෝ. පොඩි ප්‍රතිරෝධයක් තියෙනවානේ රිලීස් කරන්න. දැන් නිකන් මිටමලවන් ඉන්න කැමති වගේ සිද්ධියක් වෙලානේ. ඔන්න ඕක මරු උපමා. ඔය අන්න එතන තමයි තැන. ඒ කියන්නේ අපි දරා ගන්නමයි පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් එතකොට දැන් මෙහෙම රිලීස් කරලා අත ආවට පස්සේ එතන එන රිලැක්සින්. හැබැයි දැන් මිටමලවන් ඉන්න එකට සාපේක්ෂව දැනෙන්නේ වෙහෙසක් වගේ නේද පුංචි. ඒකයි ඔය 100න් ඉන්න වෙහෙස. එතකොට ඔය එෆර්ට් එකක් දාන්න ඕන කියන්නේ. ඔය ටික පැන්නුවට පස්සේ 100 එෆර්ට් ලස් වෙනවා. එෆර්ට් එකක් ඕන් නැති වෙනවා.
එහෙම සමහරක් දවස්වලට එහෙම වෙනවා. ඒත් සමහරක් වෙලාවට මේ ඒ කියන්නේ හැබැයි දැන් උත්තර තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් එහෙම සමහරක් වෙලාවට එහෙම වෙලා ඊළඟ දැන් උදේ කාලේ එහෙම හොඳ සිහියෙන් ඉන්නවා අවශ්‍යදී ඒක හොඳටම අර අවුල් වෙනවා වගේ වෙනවා. ඒක වෙනවා එහෙම වෙනවා. මොකද දන්නවද ඒ මනස ලේසියෙන් අතාරින්නේ නැහැනේ ගේම් එක. ඌ එතකොට දැන් හිතන්නකෝ සමහර දවස පුරාම හොඳ සිහියෙන් හිටියා කියලා ඊට පස්සේ රෑ හීනෙන් වගේ ඒ කියන්නේ මෙන්න කලබල හීන පේන්න ඉඩ තියෙනවා. මනස එතන ඊට පස්සේ ඔව් සර් මම දැන් ඔය පළවෙනි පාර මට අර එහෙම ඔටෝ වුණාට පස්සේ මම එක්සට මැසේජ් එකක් දැම්මා. ඒ කියන්නේ මම හරිම අර උද්‍යෝගයෙන් වගේ හිටියා. ඒ කියන්නේ මාරයිනේ මේක කියලා අර ඉවල ඒ මොහොතේ ඉන්නවා කියන එක නේද අවැරනස් එකේ ඉන්නවා කියන්නේ. ඒකෝද දැන් මම අර මම කියලා දිනවනේ මගේ ස්ටෝරි එකක් මේ මම දැන් ඊට පස්සේ දාගන්න ගිහිල්ලා ඒ මාර විදියට අර බය හිතේ හීනයක් දැකලා මම ඇහැරුණා. ඊට පස්සේ මට ඊළඟ දවසේම ගොඩක් අවුල්. ඒ කියන්නේ ඔළුව හරිම බය. ඔය එතන ආය වෙන්නේ මෙහෙම සිහිය ඊට පස්සේ ෆුල් ඒ කියන්නේ ඒක සෙට් වුණාට පස්සේ මනස ආපහු ඒකට කැමති වෙනවා. එහෙමත් වෙනවා. ඒ කියන්නේ මනස ආය කතාව නිර්මාණය කර ගන්නවනේ සාෂා සිහිය මරු කියලා. අනේ වගේ ඒ කියන්නේ ඒ කියන්නේ වාට අවුල් යනවා නම් ඒ අවුල් ගිය බවත් දැනගන්න. ඒ අවුලෙන් පැනලා යන්න හදන්න එපා. කොහොමත් අවුල් ජීවිතේ එනවනේ දුක සතුට දැන් මෙහෙම හිතන්නකෝ. හැමදාම අපිට ඔය දැන් සතුට කියන්නේ දුකේ අනිත් පැත්ත කියන සතුට. අර নিরপেক্ষ නිරාමිස ඒක නෙමෙයි. අපි සාමාන්‍ය ජීවිතේ දුකෙන් සතුටෙන් ඔහොම ඉද්දී දැන් ඔය හිතන්නකෝ අපිට හැමතිස්සෙම දුකෙන් මේ සතුටෙන්මයි ඉන්න හම්බුණා කියලා. එතකොට දැන් ඔහොම නිකන් උපකල්පනය කරමුකෝ එහෙම වෙන්නේ නැහැ. නමුත් එහෙම ඔයාට දිගටම සතුටෙන්ම හිටියොත් මාසයක් විතර යද්දී සතුට බෝරින් වෙලා ඒ හින්දා දුක ඇති වෙනවා. තේරෙනවද? එහෙම වෙන්නේ නැහැ. ඒක ඔය අප් ඩවුන් යන ස්වභාවය ගිය බව දැනගන්නේ. ඒක තමයි ආපහු සිහිය වෙන්නේ. එන සියුම් තැනක් ඉතින් ඒක මේ දිගටම කරන්න ඉතින් ඔය ඉන්නවා කරන්න දෙයක්වත් නැහැ ඉතින්. මට පොඩි අර එක්ස්පීරියන්ස් එකකුත් ආවා. දැන් මම ඔෆිස් එකේ පොඩක් බස් එකේ එන ටයිම් එකේ ෂොටක් නිදා ගන්නවා. මේ නිදාගෙන ඉන්නේ මයික් පාට් මේ සතියකට දෙකට වගේ කලින් උනේ. ඊට පස්සේ මම ආහාරිනකොට අර මේ තප්පරයක් දෙකක් විතර අර මගේ බොඩි එක නෑ වගේ මට දැනුණා. හිත විතරයි අර ඒක මම දන්නවා මම අර සර් අර කලින් කියලා තිබ්බට මට එක්ස්පීරියන්ස් එක තිබ්බේ නැහැනේ. එතකොට මම හිතන්නේ අර ඒකත්වයටපත් වෙනවද ශුන්‍යතාවයටපත් වෙනවද මොකක් හරි එහෙම එකක්ද මන්දා. ඒකත් අර දැන් එහෙම ඉන්න දිනවා නම් හොඳයි කියලා හිතුණා. ඒක ඒ කියන්නේ ඒක මට එක්ස්ප්ලেইন කරන්න බෑ. දැන් මට හිතෙන නිසා දැන් අර ඒ කියන්නේ සර් දැන් අර මේ අර ඔතන දැන් වෙන්නේ අර දැන් අර බුද්ධඝමයේ අර කියලා දෙනවානේ අර අරූපාචාර රූපාවචර බ්‍රහ්ම ලෝක වගේ අර ඒ වගේ දන්නේ නේ. හිම දැන් හිත විතරක් තියෙනවා කියන්නේ දැන් ඒ වගේ දෙයක් මෙහෙමයි. දැන් ඔය ආගත්ත දැනුමත් එක්ක සංසන්දනය කරන්න හදනවානේ. ඒවා වෙනම කතන්දර. මං අපි එතෙන්ට යන්න ඕනේ නැහැ. ඕක ඔය ඔච්චර ලොකු සීන් හිතන්න ඕනේ නැහැ. දැන් මෙහෙම හිතන්නකෝ. ඒ පැත්තට ධාන පැත්ත එහෙම කරනවා නම් ඔය ආනාපාන සතිය වගේ වඩාගෙන ඒක නරක නෑ. ඒ පැත්තට යන්න. ඔය ඕකත් එක්ක ඕක මේකයි කියලා ආයේ ගලප ගන්න හදන්නේ මනස. හරිද? එතකොට දැන් වතුර එකක් අරගෙන වතුර නටවනවා දැකලා තියෙනවනේ ඔයාලා. කේතලේ නෙමෙයි. ඔය අපි හොද්දන් නටද්දී අර බුබුලු දාන්නේ. ඊට පස්සේ හොද්ද නටන්න කලින් අර ක්ලීන්ව නිකන් මේ බුබුලු නොදා සමතලව වගේ හොද්ද තිබ්බනේ. ලිපට තියද්දි. ඕකනේ බුබුලු දාන්න ගත්තේ. ඔන්න ඔය බුබුලු දානවා වගේ තමයි මේ සිත කියන එක අර සිතුවිලි පහළවිල්ල. ඒ දැන් බුබුල පහළ වුණෙත් හොද්දේනේ. අර සිහිය නිකන් හොද්ද වගේ. අර කියන්නේ බුබුලු යටින් තියනවනේ හොද්ද අන්න ඒ වගේ. ඕක තමයි කතන්දරේ. කියන්නේ සිතුවිලි එනවා යනවා ඕක එනවා ඕක කියන්නේ එක පැත්තකින් සිහියෙන් ඉන්න කියන්න බෑ. මොකද සිහියෙන් ඉන්න හදද්දිම සිහිය ගිලිහිලා ආය මනස try කරනවානේ.
අනිත් පැත්තෙන් ගත්තාම කොහොමත් අපි ඉන්නේ සිහියෙන්ම තමයි. බුබුල යටින් හොද්ද තියෙනවානේ. අර බුබුලු ටික තමයි මම නම් වූ ස්වභාවයක් හදන්නේ. තේරෙනවද? ඔක අර වචනෙට දාන්න බැරි එහෙටත් නැති මෙහෙටත් නැති සිද්ධියක්. සිහිය කොහොමත් යටින් තියෙනවා. හරිද? මේක දැනගන්න ඕන මේ කතන්දරය. ඒ කියන්නේ දැනගන්නෙත් ආයේ මනසෙන්නේ. ඒක දැනගත්තට ඒ කියන්නේ මනසෙන් සිහිය අල්ලන්න බෑ. සිහිය මනස දිහා බලන් ඉන්නවා. එහෙම. ඒ වගේම තව දැන් එතකොට ඔයා අර මේ අටලොස් ධාතුවේ ඒ පැත්තෙන් ප්‍රැක්ටිස් එක කරන්නේ නැද්ද? ඒක සිහිය එතෙන්ට ගේන්න හදන්න. දැන් ඕකෙම ඕකත් ඉන්න ඔය කරනවා වගේම ඊට අමතරව ඒ කියන්නේ දැන් ඔය මොකක් හරි තියෙන දෙයක් දිහා බලන්නකො මොනවද තියෙන්නේ. කියන්න මොනවා හරි මොකක් හරි බඩුවක් මොකක් හරි වස්තුවක් දිහා බලන්නකො. අපි ටේබල් එකක් තියෙනවා ඉස්සරහ. මේසයක් තියෙනවා. දැන් ඔයා ඕක බලද්දී S2 දැන් කියද්දී ආයේ මේක වැරදි මේ කියන එකක් වැරදි මුලින්ම කියන්න ඕනේ කියලා තමයි ඒකේ වැරද්ද වෙන්නන්නේ. දැන් S2 කියන එකෙන් අර බලනවා කියන සිද්ධියක් වුණානේ. නිකන් S2 හරහා S2 ඕනනේ අපිට පේනවා කියන සිද්ධියට. එතකොට මේසය කියන එක එන්නේ මනසේ. පේනවා කියන එකෙන් ස්වායත්තයිනේ මේසය කියන එක. අපි දැන් වෙන දිහාවක් වුණා බලන්නකො. දැන් ආපහු ඔක හිතන්නෙත් මනසෙන් නිකන් චුට්ටක් S2 කරකෝ ඔය වටේ තියෙන ඒවා බලන්නකො. එතකොට අර දැන් කොස්සක් තියෙනවා නම් කොස්ස කියන එක එන්න පෙරනේ පෙනීම. අන්න ඒ වගේ හොඳට S2ත් එක්ක සිහිය පිහිටලා හොඳට බලන්න. ඒ කියන්නේ ඔතන දිවනවට මෙහෙමත් පුළුවන්. තව ඔය ඒක ප්‍රැක්ටිස් එකක්. හරිද? ඒ කියන්නේ මේසෙ බලලා කොස්ස බලනවා. ඒක කියන්නේ වෙන්නේ එහෙම. ඒනට එතනදී සිද්ධ වෙන දේට අතිශය සියුම් ලෙස ඒ සිහිය තීව්‍ර කරන්න ඕනයි. කරන්න ඕන කියලා කිව්වට කියන්න වෙන්නේ එහෙම උනට ඒක වෙයි කියලා තමයි කියන්න තියෙන්නේ. ඒ කියන්නේ මේසෙ බලලා කොස්ස බලද්දී අර දඩස් ගාලා ඒක වෙනස් වෙන විදිය පේන්න ඕන. ඒ කියන්නේ මේ පැත්තත් වෙනස් වෙනවා. මේසෙ බලන මම නෙමෙයිනේ කොස්ස බලන්නේ. ඒ වගේ මේසෙ දිහාම දිගටම බලන් හිටියොත් එක දිගට මේසෙත් නෑ අර මේසෙ බලන මම මේසෙ බල එහෙම වෙනවා. ඒ කියන්නේ මං කියන්නේ මේ පෙන් අපි හිතින් නේද සර් මේ දෙකම ඒ කියන්නේ මවා ගන්න. ඔව් මේසෙයි කොස්සයි මවා ගන්න හිතින්. හැබැයි දැන් ඒක හිතින් මවන්න දැන් මෙහෙම හිතන්නකො S2 වහගෙන කොස්සක් මවා ගන්නකො. කොස්සක් එනවනේ. ආවන් දැන් ඔතන S2 වහලානේ තිබ්බේ ෂුවර් එකට. මේ කියන්නේ භෞතික ලෝකේ කොස්සක් තිබ්බේ නෑනේ S2 වහුවට පස්සේ. දැන් ඔතන පේන්න ඉස්සරහ කොස්සක් තියෙනවද? ඔව්. හරි. එහෙනම් දැන් මේ කොස්ස දිහා බලන්නකො. එතකොට දැන් අතනදී පෙනීම කියන සිද්ධිය තිබ්බේ නැහැ. මෙතනදී පෙනීම කියන සිද්ධිය තිබ්බා. ඔය අවස්ථා දෙකේදීම කොහොම හරි කොසු දෙකක් ඔලුවට ආවා. ඒ කොසු දෙකත් වෙනත් කොසු දෙකක්. ඒ කියන්නේ පෙනීම කියන සිද්ධියට වෙනස් කොස්ස. තේරෙනවද? දැන් පොඩිම එකෙක් ඔය කොස්ස කියලා දන්නේ නැති එකෙක්ට ඔක නිකන් පේනවා විතරනේ. ඔව්. අන්නේ ඒ තැනට S2 කියන ඒ උපකරණයට දැන් මම කියන්නේ සිහිය ගේන්න කියලා. කන් දෙකට අන්නේ වගේ ශබ්දෙට. දැන් උදාහරණයක් දැන් කනට ගන්නකෝ දැන් ඔන්න ඇහෙනවා. මගේ ශබ්දය ඇහෙනවා. ඊට යටින් ඔයා කියපු AC එකද මොකද්ද ෆෑන් එකේ ශබ්දය ඇහෙනවා. හරිද? ඊට අමතරව ඔහොම බලන්න. නිකන් ඉදි කරන්න පුළුවන් වැඩ. ඔය ඔක්කොම යටින් නිහඬතාවයේ ශබ්දය තියෙනවනේ. ඒ කියන්නේ නිශ්චල බව, ශබ්දය නැති බව, සයිලන්ස් එක තියෙනවනේ. අන්න ඒකත් එක්ක ඉන්න පුළුවන්. හරිද? ඊට පස්සේ නාසය නම් එච්චර එන්නේ නැහැ. නාසය සහ රසය කන වෙලාවට. නාසය දැන් හුස්ම ගන්න වෙලාවට සුවඳ නෙමෙයි ඒ ස්පර්ශය. ආයේ කයමයි එතන. ඒ කියන්නේ ආනාපාන සතියත් එක්ක එන්නේ හුස්ම රැල්ලේ දැනීමනේ. හුස්ම රැල්ලේ මේ හුස්මේ වාතයේ සුවඳක් නෙමෙයිනේ.
තේරෙනවද මම මේ කියන විග්‍රහය? මේ කියන්නේ අර කඩලා පොඩ්ඩක් බලන්න කියලා මං කියන්නේ. දැන් ඇපල් ගෙඩියක් කද්දී ඇපල් ගෙඩිය හපද්දි රස දැනෙන එක කියන සිද්ධියයි ඇපල් කෑලි කටවටේ ඇතුලේ යනවා කියන සිද්ධියක් තියෙනවානේ. ඔය දෙක දැන් ඔන්න ඔය කෙල ටිකක් ගන්නකො. ඔය මාත් ගන්නම් මෙහෙම කටට. බලන්න අර කෙලවල රස දැනෙනවට අමතරව කෙල හැප්පෙනවා. ඔය දෙක දෙකක්නේ. ඔව් ඔව් අන්න එතකොට ඒ හින්දා තමයි තේ කෝප්පයක් අපි උණුවෙන් බොන්න කැමති. ඒ ස්පර්ශය විඳින්න කැමති. අන්න ඒව බලන්න පොඩ්ඩක්. තේරෙනවද? දැන් තේ කෝප්පේ බොද්දී ස්පර්ශය විඳින විදිය එක තමයි උණු බව විඳිනවා. ඒ තේජෝ ගුණයනේ. ඒක විඳිනවා. ඒක ස්පර්ශය. ඒක රස නෙමෙයි. අන්න අන්න ඒවා හොඳ සියුම් තැන්. ඒ දෙක එකක් දැනෙද්දි අනික නෑ. අන්න ඒක ඊළඟ වැඩේ. ඔය සියුම්ම තැන ඕක. ඒ විඤ්ඤාණය කොටු කරගන්න විදිය. ඒ කියන්නේ ඕකේ අර ඇසට සාපේක්ෂව එකපාර අහුවෙන්නේ නැති වෙයි. ඕන්න එකත් කරමු දැන්. මේස දිහා බලන්නකෝ. මේස දිහා බලන ගමන් දැන් අර ෆෑන් එකේ සද්දෙට අහුම්කම් දෙන්නකෝ ඔයාගේ උතන තියෙන. හොඳට බලන්න මේසේ නැති වෙලා තමයි සද්ද ඇහෙන්නේ මොහොතකට. එන්න සියුම් පොඩි වෙලාවකට. සද්දෙද්දි මේසේ නෑ. මේසෙද්දි සද්ද නෑ. මීටර් දෙක. ඒක එන්න ඒක හොඳට බලන්න. මේක සෙට් වෙනවා නම් හරි ඉතින්. තේරෙනවද කියන එක? ඔව් සර්. දැන් ඔයාගේ මම දැන් ඔය සිහියයි මානසික ඒකාග්‍රතාවයයි හොඳට මේ දෙක පටලගෙන හිටියේ. පටලගෙන කියන්නේ මට දැන් සර්ගේ අර දේශනා හොවන පස්සේ තමයි මට ඒක තේරුනේ. ඒක මෙහෙමයි. ඒ දෙකක් කියලා විස්තර කරාට එතනත් ආයේ ද්විත්වය හැදෙනවානේ. සිහියයි මානසික ඒකාග්‍රතාවය දෙකක් කියලා හැම වචනයකම ද්විත්වය හැදෙනවානේ. ඇත්තට මේ දෙක පැටලෙන එක සාධාරණයි. මොකද මේ දෙක එකට තියෙන්නේ. අර හොද්දක් ගැන මං කිව්වේ හින්දා අර මනස අරකනේ. අර මානසික ඒකාග්‍රතාවය කියන්නේ ඔය එක බුබුලකට හොඳටම සෙට් වෙලා. ඒක බුබුලේ මම හටගෙන. මකර එක තැනක ඉන්න බුබුලක. තේරෙනවද? අනිත් බුබුලු එච්චර නෑ. අර එක බුබුලක් ඩොමිනන්ට් වෙලා. තේරෙනවද? ඒ කියන්නේ මේ සිහියම තමයි එක තැනකට ફોකස් වෙලා මේ ලෝකේ වැඩක් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දාම තමයි ඒ සිහිය කතාව තේරෙද්දී ඔයාව කියනවා වගේ ස්ලෝ වෙනවා. ලෝකය නිරුද්ධ වෙන්න ගන්නවා. ඒ කියන්නේ ලෝකෝත්තර වෙන්න ගන්නවා. මේ ලෞකිකත් එක්ක ඉන්න බෑ මේකේ. අමාරු වෙනවා ටිකක්. ඒක සාධාරණයි. ඊට පස්සේ ඒ කතාව ටච් වුණාට පස්සේ දැනගෙන ආයේ හොද්දේ බුබුලු වල ඉන්න වෙනවා. ඔව් අර ඒ කියන්නේ මට දැන් අර දුක දැන් මම සර්ච් මාස්ටර් විතර කලින් කතා කරනකොට දැන් තිබ්බ මොකක්ද ඒක කියන්නේ ඒ ස්වභාවයයි දැන් අර ඒ කියන්නේ දැන් ගොඩක් අර දුකක් නැති සතුටක් නැති විදිහට ටිකක් ගලාගෙන යනවා වගේ ගොඩක්. දුකකුත් සතුට දුක් නැහැ. මනස ඇවිල්ලා හයි ඕක උපේක්ෂාව දනම්ම නම් ඉතින් ওই විදිහට ඉන්න එකක් දැනගෙන ඉන්න. හැබැයි ඒක සර්කිනෝගේ ඒක බෝරින් සමහරක් වෙලාවට. ඔව් ඒක බෝරින්. ඔව්. ඉතින් එතකොට තමයි ඒ කියන්නේ මනසේ බැලන්ස් එකත් අල්ල ගන්න ඕනේ. කියන්නේ පොසිටිව් වයිබ් එකක ඉන්න එක හොඳයි. ඒ කියන්නේ එතකොට දැනගන්න ඕන. එතනදී දැනුම ඕනනේ. එළිය ඇවිදිනවා. ඔය සීතල වතුර ටිකක් නානවා. පොඩි යෝග පාරක් දානවා. පිළිවෙලකට කනවා බොනවා මේ ඇඟ හරියට තියාගන්න ඕන. ඒ අස්සිය ඉතින් පොඩි දුකක් ඇති වුණත් අවුලක් නැහැ. නැත්නම් අරකට බෝරින් වෙනවනේ. ඔව්. ඉතින් කොහමද ඔය චුට්ටක් අර පැත්ත බලන්න දැන් අර ඉන්ද්‍රිය පහේ සීන් එක. ඒකේ අර ඇස කන නාසය දිව ශරීරය කියන්නේ මේ රූප ශබ්ද ගන්ධ රස පහස පොට්ටබ්බේ කය ස්පර්ශය කියන එක තමයි ඇඟත් එක්ක ඉන්නවා කියන එක. ඒක ගොඩක් ප්‍රබල වෙනවා එක පැත්තකින්. මොකද ඇඟ පුරා විහිදිලා පැතිරිලා තියෙනවානේ ওই දැනීම් ස්වභාවය. දැන් පේනවා කියන සිද්ධිය ඒ පේන කතන්දරේට ඇහැනේ ඕන වෙන්නේ නෑ. දැස් දෙක වහගෙන ඔය අල්ලන්නකො මේ අත අල්ලන්නකො මේස දිහාට පේන්නේ නෑනේ. එතකොට දැන් පේනවා කියන සිද්ධියට ඔය ඇස් දෙක කියන එක ඕන. හරිද? එතකොට කයත් එක්ක ඉද්දි ඔය ගොඩාක් ඔය ස්විච් වෙනවනේ. දැන් කය ඔය දැන් අපි කයත් එක්ක ඉන්න කිව්වම ඔන්න තව ප්‍රැක්ටිස් එකක්. කයත් එක්ක ඉද්දි කය දැන් බලන්න දැන් ගන්නකො කයට දැනීම නිකන් කයත් එක්ක ඉන්නකො මේක අහන ගම. දැන් ඔය කයේ තැන් වලට ඔක යනවා හෙට මේට යන්තම්. නිකන් එක යුනිට් එකක් විදියට දැනෙනවා. අභ්‍යන්තර ශක්තිය දැනෙනවා. ඒවත් තව සියුම් කරලා බලන්න පොඩ්ඩක්.
බලන්න කියලා කිව්වට අර දැන් මම කියන විදිහට බලන්න නිර්මාණය වෙනවනේ. බැලේවා, පෙනේවා, දකීවා වගේ තමයි කියන්න වෙන්නේ. තේරෙනවද? අර එන වැඩක් කරනවා වගේ බලන්න එපා. ඔව් මට අර තාම එහෙම දැනෙන්නේ නැහැ. අර බොඩි එකම එක යුනිට් එකක් වගේ නම් දැනෙන්නේ නැහැ. නෙම එක යුනිට් එකක් වගේ දැනනවා කිව්වට එතනත් ඒ එනර්ජි එකක් ඇවිල්ලා ආයේ මනසෙන්මයි ඒක හදන්නේ. ඒ කියන්නේ ඕක එහෙම මෙහෙ පහළ වෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ වචන ටික ඇහෙද්දී ආයේ බොඩි එක දැනෙන්නේ නැහැ. ඔන්න දැනෙන්නේ නැහැ කියද්දි මම දැනෙන්න ගන්න නැති එහෙම. අනේ ඒක වගේ තැන් බලන්න කියන්නේ බලන්න කියලා කියන්න වෙනවා ඉතින්. තව වැඩක් විදිහට බලන්න එපා. ඒ කියන්නේ වැඩක් කරද්දී දැන් ඔයා පොල් ගාද්දී ඔයා ඉන්නවා පොල් තියනවා ගානවා අර දුරක් තියනවානේ. මේ කතාව ඒකේ රිවර්ස් එක තේරෙනවද? හැමතිස්සෙම මනසට වැඩක් කරන්න ඕනනේ. මොකුත් නැත්තම් සින්දුවක් කියන්න හරි හිතන්න හරි ඕනනේ මනසට. හොඳට තේරෙනවද ඒක? ඒක පස්සට ගේන එක කරන්නේ. අර දුර බිඳුව කරන එක කරන්නේ. ඒ කියන්නේ ඔබ්සර්වර් සහ සබ්ජෙක්ට් ඔබ්ජෙක්ට් කියන දෙකේ හැමතිස්සෙම ලෝකය නිර්මාණය වෙද්දී දුරක් නිර්මාණය වෙනවා. මනස කියන එකට මොකක් හරි අරමුණක් ඕන. අර දුරක් තියෙනවා. අර මුකුත් නැත්තම් සිතුවිල්ලක් හරි තියෙනවා. තේරෙනවද? ඒ දුරත් එක්ක තමයි මනස කියන එක. ඒ මුළු කතාවම තමයි මනස කියන්නේ. ඒක හිමින් ඒක බලෙන් අයින් කරන්න බෑ. ඒක හිමින් අර හොද්දේ බබුල් ටික ලිප් ඔෆ් කරාම අයින් වෙලා යන්නේ වගේ. මේ සීයේ කතාව. එතකොට සර් දැන් සර් කියන වීඩියෝස් වල තියෙනවානේ මේ සර් කියන නිවන කියන එක කියන්නේ ඒක නිවන් දකින්නවා කියන එක හිතන්නේවා කියලා. ගොඩක් ඒක දැන් එහෙම හිතන්න එපා කියන්නේ ඇයි එහෙම මේ ඒ කියන්නේ හිතද්දි නිවන නෙමෙයි එතකොට. ඒක ටාගට් එකක් වෙච්ච ගමන් නිවන නෙමෙයි. හරි ටාගට් එකක් නොවෙච්චම ගමනත් නිවන නෙමෙයි. ඒ කියන්නේ එතකොටද නිවන. එහෙම ගන්නත් බෑ. ඉතින් එතකොට ආය අනිත් පැත්තෙන් හිර වෙනවා. දැන් මෙහෙම හිතන්නකෝ. ඔක දෙවියන් වහන්සේ කියන වචනෙන් දෙවියෝ එළියෝ දැන් ඔය අපේ මේ වෙස්ටර්න් වර්ල්ඩ් එකම වගේ එලියන් දෙවියෝ මවාගෙන ඉද්දි එතන ආයේ හැදුනනේ සබ්ජෙක්ට් ඔබ්ජෙක්ට් කියන දෙපැත්ත. අරෙන් එළිය මහා බල සම්පන්න කවුරු හරි ඉන්නවා දෙවියෝ කියලා. එතන දුරක් හැදුනනේ. දෙපැත්තක් හැදුනනේ. ඒ කියන්නේ මම දෙවියන් නෙමෙයි කියන එක හැදුනනේ. එතකොට අපේ කට්ටියත් බහුතරයක් අය නිවන එළියෙන් ටාගට් එකක් කරගත්තාම ඔයාට තව යන්න තැනක් නේ ස්ටේට් එකන්නේ. එතකොට ඔයා නිවන නෙමෙයිනේ. දැන් ඔගේ අනිත් පැත්ත වෙන්නේ ඔයා නිවන නෙමෙයි. ඒ කියන්නේ නිවනෙන් තමයි ඔයා හට අරගෙන තියෙන්නේ. එතකොට හටගත්ත ඔයා හිමින් දිය වෙලා යන්න ගියාම ඉතුරු වෙන්නේ නිවන. ඔයාට නිවන් දකින්න බෑ එතකොට. ඔයා ඉන්නේ නිවන නැති කරන්. ඔයාට දෙවියන් හම්බෙන්න බෑ. ඔයා මතුවනේ දෙවියන්ව මරාගෙන. හැබැයි ඉඳලා තියෙන්නේම ඉන්නේ දෙවියන්ම විතරයි. දැන් තේරෙනවද කීප ටික? දැන් මෙහෙම බලන්න ඔය මේසෙ දිහා ආයෙ බලන්නකෝ. දැන් ඔය S2කින් මේසෙ දිහා බලන්නේ කවුද? දෙවියන්. අර ටෙම්පරලි දෙවියන් කියන කන්සෙප්ට් එක තැනකට කොටු වෙලා තමයි පුද්ගල ස්වභාවය එන්නේ. එහෙම නැත්නම් දැන් නිවන හොයන්නේ කවුද? නිවනම තමයි අන්තිමට. ඔයයි නිවන. එතකොට සර් දැන් මම ලෝක විශ්ය සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා මම ඒක අහන්න සර්. අහන්න හරි මම දන්න තරමක් කියන්න. දැන් ඒ කියන්නේ සර් දැන් බුදුහාමුදුරුවෝ කියලා තියෙනවානේ මේ කර්ම විශ්ය කියන්නේ ලෝක විශ්ය ගැන හොයන්න එපා කියලා. ඔව්. ඒක හොයන්න තේරුමක් නැහැ කියලා. ඔව්. එතකොට ඒ කියන්නේ එහෙම කියලා දෙන්නේ සර්ටිෆිකේට් දෙන්නේ. එහෙම කියලා දෙන්නේ ඒක අර සාමාන්‍ය මිනිස්සුන්ගේ මනසට ഘോഷක වෙන්නේ නැති නිසාද නැත්නම් අර ඒක නිකන් අර ධර්මතාවය නිකන් අර අසාධාරණයි වගේ තියෙන මිනිස්සු ඒක දැනගත්තාම නිකන් අර අධෛර්යයටපත් වෙයි වගේ කිසි තේරුමක් නැහැ කියලා ඒ වගේ නිසා ඒක ඉතින් බුදුහාමුදුරන්ගේ මහන්න ඕන. එහෙම නෙමෙයි මේ දෙවනියට කියපු එක මම ඒක දෙවෙනි කියපු එක අසාධාරණ එහෙම නෙමෙයි. මේකේ බිග් පික්චර් එක දැක්කාම හැම එකක්ම ලස්සනට වෙන්න මට එහෙම හිතෙන්නේ නැහැ. හැම එකක්ම ලස්සනට වෙන්න ඕන විදියට ගානට වෙනවා මේකේ. තේරෙනවද? එතකොට මේ ලස්සනට ගානට වෙනවා වෙන්න බෑ. දැන් සර් කිය අර මන්දක සර් එතනින් මොකක් කරයක් දැම්මම එතනින් ඇවිල්ලා එතනටම යන අපි කියනවා නේද? එතකොට මේ ඒ කියන්නේ දැන් කියන්නේ අපි හිතමුකෝ කවුරු හරි කෙනෙක්
තමයි මේ කියන්නේ විශ්ව කෙරේ ධර්මතාවය හරි විශ්ව මාතාව හරි දෙවියන් වහන්සේ මොකක් හරි මේක පාලනය කරන කෙනා හරි දේ හරි ඒ කියන්නේ අපි නිකන් රිලීස් කරලා කියන්නේ දැන් මෙහෙම වෙන් කරන්න බෑ තමයි ඊට පස්සේ අර දැන් අපි අවබෝධ කරගන්න ඕනේ සමහරක් අය අවබෝධ කරගන්න ඊට පස්සේ ආපහුවර නිකන් ඒක ගේම් එකක් වගේ කියන්නේ එයා ඒක බලා ඉඳලා එන්ජොයි කරනවා වගේ වගේ කියලාද මෙහෙමයි මනසට සාපේක්ෂව හොම හිතෙනවා ඒ මොඩල් එකන්නේ ගහගන්නේ හැබැයි මොඩල් එක කියද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන අහන් ඉන්න එකට අවුල් යනවක හරියට කිව්වේ නැත්තම් දැන් ඒ කියන්නේ දෙයක්වත් කෙනෙක්වත් නෙමෙයි ඔය කියන එක මනස හැමතිස්සෙම මේක දෙයක් හරි කෙනෙක් හරි කරගන්න ඕනේ හැබැයි කියන්න වචනයක් ඕන හින්දා දෙයක් කියමුකෝ ඔව් එතනින් තමයි අපි එන්නේ එතෙන්ටම තමයි අපි යන්නේ ඒක තමයි පැවැත්ම කියන්නේ ඒක හින්දාම තමයි මේ පැවැත්මේ හොඳට කරක් ගහලා රවුම් ගැහුවේ නැත්තම් කවදාකවත් මේ කතාව සෙට් වෙන්නේ නැහැ දැන් ගොඩක් මිනිස්සු ඇත්ත කතාව මේකයි ගොඩක් මිනිස්සු සමහර වෙලාවට ජීවිතේ ආශාවන් බලාපොරොත්තු ඉෂ්ට කරගන්න බැරි වෙච්ච සෙට් එකකුත් ඉන්නවා මේ නිවන් මාර්ගයට එනවා ඇවිල්ලා උන්ගේ අර අතන බැරි වෙච්ච ඇරියස් එක නිවන ලබා ගන්නනේ වගේ එකක් කරගන්න හදනවා. එහෙම හරියන්නේ නැහැ. තේරෙනවද? Tamanට අවංක වෙන්න ඕනේ. දැන් මොකද එන්නෙම ඇයි? දැන් හිතන්නකෝ අර කියපු ගේම් එකේ අපි මේක ප්ලේ කරන්න එන්නෙම ඇයි? ඒකට අපිට වචනයකින් කියන්න පුළුවන් ඩිසයර් එක. එහෙම නැත්නම් ආශාව, තණ්හාව කියන්නේ. ඒ කියන්නේ හොඳ දෙයක් කරන්න උනත් තියෙන ඒ කැමැත්ත. ඒ ඔක්කොම ඒ කතන්දර ටික වුණාට පස්සේ තමයි මිනිහෙක්ට මේකේ බිග් පික්චර් එක තේරෙන්නේ. ඒ කියන්නේ දෙවියන් වහන්සේම තමයි බිග් පික්චර් එක අයින් කරලා ඒක නැරෝ ඩවුන් කරලා චූටි ගේම්ස් වලට එන්නේ. ඒ මේ මනුෂ්‍ය තලය කියලා අපි හදන් ඉන්නේ ගේම් එකේ ඒක ලෙවල් එකක් වගේ. හැබැයි ඒක මට තේරෙන විදිහට හොඳ එක්සිට් පොයින්ට් එකක්. මොකද හොඳ බැලන්ස් එකක් තියෙනවා. ඒකේ දුක සතුට හොඳ ප්‍රතිරෝධයක් තියෙනවා. ඉතින් එතකොට ඒ ඉහළම කෝණයෙන් බැලුවම මට අසාධාරණයි කියලා හිතෙච්ච එක මොකද ඔයා දැන් කර්ම විශ්ය ගැන ප්‍රශ්න දෙයක් අහුවනේ. එකක් ඔයා අහුවා මිනිස්සුන්ට තේරෙන්නේ නැති වගේ හින්දාද ඒකේ උත්තරේ ඔව් සහ මොකද ඒක වෙනස් වෙනවා. දැන් මිනිස්සයාගෙන් මිනිස්සයාට වෙනස් වෙනවා. ඒක ගොඩක් තේරුම් ගැනීමේ හැකියාව තියෙන මිනිස්සුත් ඒ යම් තාක් දුරට ඔය කර්ම විශ්ය තේරුම් ගන්නවා. මොකද අනිවාර්යයෙන් මේ පාත් එකේ අනේකට ඒක තේරෙන්න ගන්නවා. හරිද? ඒ කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සෙක් මගේ කර්ම කියන තැන පැටලගෙන ඉන්නවා. කර්ම කියන එක තේරෙන්නේම නැහැ මිනිස්සුන්ට. ඊට පස්සේ අර බීජ නියාම, චිත්ත නියාම, නියාම ධර්ම පහ දාගෙන ආය බොක්ස් වල දාගෙන හිර කර ගන්නවා. කර්මය කියන එක සරලවම මේ පැවැත්මේ යාන්ත්‍රණය කියලා ගත්තා නම් හරි. හරිද? එහෙම නැත්නම් ඔය ලොකු වචන දා ගන්නවා නම් ඔය ක්වොන්ටම් ෆිසිසිස්ට්ලා ඔය මේ පැත්තේ උන් කියන ඔගේ එන්ටැන්ගල්මන්ට් එක වෙන්න හේතුවත් කර්මයම තමයි අන්තිමට. හරිද? ඉතින් කොහොම හරි එතකොට මිනිස්සුන්ට ඔයව සාමාන්‍ය මිනිස්සුන්ට තේරෙන්නේ නැති හින්දාද කියලා එක පැත්තකින් උත්තරේ ඔව්. ඒක තේරුම් ගන්න පුළුවන් උන් තේරුම් අරන් ඒ දුරක් යනවා. ඊට පස්සේ ඔය අසාධාරණද කියලා ඇහුවා. ඇත්තට ඔකේ ලොකුම පික්චර් එක දැක්කම කිසි අසාධාරණයක් නැහැ. දැන් මෙහෙම හිතන්නකෝ දැන් ඔය යුද්ධ යනවා නම් මනම් ත්‍රස්තවාදී කියලා ඉන්නවා. ඉතින් දැන් ඔය අපි ඉතිහාසයේ එතකොට දැන් ලෝකේ දැන් වුණත් අපි වීරයෝ කියලා සලකන කට්ටිය ඉන්න. හරි දැන් කොබ්බෑ කඩුව වීරයෙක් වෙන්න ප්‍රභාකරන් හේතුන් නැද්ද? ඔව්. ඉතින් එතකොට ප්‍රභාකරන් කියන චරිතය රඟපාන්නයි කොබ්බෑ කටුවගේ චරිතය රඟපාන්නයි අර ස්වභාවය අර එතන කියලා අපි කිව්වේ දෙවියන් වහන්සේ කියලා කිව්වේ නැත්නම් නිවන කියලා කිව්වේ වචනයක් දාන්න බැරි ඒකමනේ නැරෝ ඩවුන් වෙන්නේ කොබ්බෑ කඩුවටයි ප්‍රභාකරන්ටයි. ඉතින් කෙනෙක්ට ප්‍රභාකරන් කොබ්බෑ කඩුව ෂෝක් කියලා හිතලා ප්‍රභාකරන් හොඳ නැහැ කියලා හිතෙද්දි ඒ හිතෙන එක ආයෙ ද්විත්ව හිර වෙලා කියලා තේරෙනවද? ඒ දෙකම පට්ට නෙමෙයි. ඒ චරිත දෙකම එන්නේ මේ එක පැත්තකින් මේ කියන මේකේ ගැඹුරුම කතාව ප්‍රසිද්ධිය කියන්නත් හොඳ නැහැ. අවුල් යනවා මිනිසුන්ට. එනකොට මේක ඇත්ත කතාවේ දුක සතුටේ බැලන්ස් එකත් එක්ක තමයි පැවැත්ම හැදෙන්නේ. ඒ දෙකම එක හා සමානයි. දැන් මේ හිතන්නකෝ බුදුහාමුදුරුවෝ දේවදත්තුයි ගන්නකෝ. ඒ සිද්ධාර්ථ ගෞතම කියන චරිතේ දේවදත්ත කියන චරිතේ එක පැත්තකින් හරි ඉහළම කෝණයෙන් තේරෙනවා ඔය දෙකම පට්ට. ඒ කියන්නේ ඒ දෙකම ඒ දෙකටම අර සිද්ධාර්ථ ගෞතම කියන චරිතයට මනස ඇලිලා දේවදත්ත චරිතයට මනස වෛර කරනවා නම් ඒ කරන එකාට මේ කියන කතාව තේරිලා නැහැ. ඒකේ බැලන්ස් එක තේරෙනවද කියන එක. ඒ කියන්නේ හරියටම වෙන්න ඕන දේවල් ඒ ගානටම වෙනවා ඉතින්.
ඔය ඩීප්ම කෝණකින් ඒ කියද්දි කියන්නේ හරි අපි අර ඒක බුදුනුයි දේවදත්තයි දෙන්නෙක් කියලා හිතන්නේ නැතුව ඔක එහෙම එක්කෙනෙක් වගේ දෙකම නිවන තමයි අන්තිමට ඕක. හරි ඕක පැටලෙනවා. ඕක මිනිසුන්ට අවුලුත් යනවනේ එහෙම කිව්වම. ඕක දැන් ඕකේ කෙරවලම කතාව යනවා. දැන් ඔය මහාභාරතයේ ඔය හිතන්නකෝ අර හෙන වලියක් මැද ධර්ම දේශනාවක් යනවනේ අර්ජුන ක්‍රිෂ්ණට හරි ක්‍රිෂ්ණ අර්ජුනට හරි. ඒ වහින ලස්සනයි. ඒවත් ඒව තේරෙන්න ගන්නවා මේ ඩුවලිස්ටික් ස්වභාවයෙන් අයින් වෙන්න ගත්තා. තේරෙනවද? ඒ කියන්නේ ඒ ස්වභාවය කියන්නේ මේ වගේ ඔය කියන සිහිය ඔක හොඳට ප්‍රබල වෙලා ගියාම අර දැන් හිතන්නකෝ මොකක් හරි වෙන සිදුවීමක් ඔයා නිකන් පැත්තකට වෙලා බලන් ඉන්න ස්වභාවයක් එන්න ගන්නවා. මිනිස්සු කට්ටියක් රණ්ඩු කරනවා හරි සතුටු වෙනවා හරි ඒ ඔක්කොම ඔයා බොහොම මැදිහත්ව දකින්න ගන්නවා. ඒක ඉන්වෝල්ව් වෙන්නේ නැතුව. ඔව්. දැන් හිතන්නකෝ ඒක මගේ දැන් වුණත් ඒ දේ තියෙනවා කියන්නේ. ඊට පස්සේ ඕක ඔයාගේ පැත්තට එන්න ගන්නවා. නිකන් හිතන්න ඔලුවඩින් ටෝච් ලයිට් එක ඔලුවඩින් එලියක් ගහලා වගේ ඔයාවම පේන්න ගන්නවා. ඒ කියන්නේ උපමාවට කිව්වේ එහෙම නිකන් උඩට ගිහින් බලනවාම කියන එක නෙමෙයි. ඒ කියන්නේ තමා හැසිරෙන විදිය. මෙතන මේ ඉවෙන්ට් එකක් වුණේ. මෙතනින් මට ඉගෙන ගන්න දෙයක් තිබ්බනේ කියලා. දැන් අතීතය සිහිනයක් පමණයි අත්තුලවවත් අද්ද ගන්න බෑ නම් මනම් කතා තියෙනවානේ. මෙතනදී එහෙම නෙමෙයි. දැන් වර මේ සිහිය සෙට් වුණාම අර අතීතේ පරණ සිදුවීම් ගුරුරයා කරගන්න පුළුවන් ආයේ. තේරෙනවද කියන එක? අපි කාලය කියන එකේ හිර වෙලා අතීතය ඇදලා ගන්න බෑ කියලා නිකන් කියනවනේ කියමනට. ඒක බොරු. හරිද? මේ සිහිය කතන්දරේ සෙට් වුණාට පස්සේ ඔයාට අර අතීතයේ යම් සිදුවීමක් සිද්ධ වෙච්ච නිසා නේද හත්තිලා ඔය මට මේකට මේ සිහිය සෙට් වෙන්නේ මේ ධර්මය අසන්න ලැබුණේ කියලා ඒ පරණ සිදුවීම ඒ පරණ කෝන්තර අතහැරලා දාලා ලස්සන්ට ඒ සිදුවීම ගුරුවරයා වෙනවා. ඔව් ඔව් සර්. ඒ වගේ අර ඔලූඩින් බලන් ඉන්නවා වගේ තමාව පේන්න ගන්නවා ලස්සනට. තේරෙනවද? මේක ධර්මය අහන්නත් ඕන. මේ වගේ කතා බහ යන්න යාළුවෙක් සෙට් කරගන්න මේ වගේ නිකන් කතා කරන්න. ඒ කියන්නේ මේ ඇවිදින කරන එක. දැන් මගෙත් එක්ක කතා කරන. දැන් මම ඉන්නේ ලංකාවෙත් නෙමෙයි මේ හැතැම්ම ගානක් දුර තියෙනවා නෙමෙයි නෙමෙයි නිකන් වෝක් එකක් දාන ගමන් කතා කරන එක කරන්න එක නෑ. දන්න එක මාර වටිනවා. ඔය සබ්ජෙක්ට් එක ඔකේ බහැලා ඉන්න. මොකද මට ඒ කාලේ මේක හිටියා. ගන්න මේ කියන්නේ මෙහෙ දන්න කවුරු ඇතුළු මනසකින් අහන්නේ ඒ කියන්නේ මොකක් හරි සෙනාසනයක් හරි මොකක් හරි තියනවාද එහෙම ඉතින් හිමින් හිමින් දැන් හැදීගෙන යනවා. දැන් ගෙවල් කොහෙද? දැන් මෙතන වීඩියෝ එක රෙකෝඩ් කරන හින්දා ගෙවල් තියෙන තැන කිව්වට අවුල නැත්තම් විතරක් කියන්නේ නැත්තම් කියන්න එපා. හැබැයි ඒක අවුලක් කියලා හිතෙන්නේ ආයෙ මනසේ අල්ලන් ඉන්නවා. තාම අර ඒ තත්ත්වයට ඉච්චර ඇවිල්ලා නෑ අර කියන්නේ හැමදේම අවුලක් නෑ කියලා නේද මට කියන්න බෑ මම ගයිස් ඉන්නේ. මම කියන්නේ අර තාම අර මගේ අර ඒ කියන්නේ දැන් මම තාමස අර ඒ කියන්නේ කොහොමද මොන්ටිසෝරි වත් විතරක් අර මම තාම අර මේකට එන්ටර් වුණා වගේ විතරයි. නෑ මෙහෙමනේ දැන් ඔතනත් ආයේ මනස හදා ගන්නවනේ මොන්ටිසෝරි එක වසර දෙක වසර A level ඊට පස්සේ PhD වගේ ගහලා නිවන ගහන්න කියලා. එහෙම නෙමෙයි ඒක අනිත් පැත්ත තියෙන්නේ. කියන්නේ එක පැත්තකින් ඒ කතාව හරි. නමුත් ඒ වුණාට එතනත් ආයේ හැදෙන බව දකින්න අර ටාගට් එක. නෑ නේද මට දැන් තාම සමන්ද ඊගෝ එක මට කෙනෙක් තව ඒ දෙන්සයි කිව්වේ කොහොමද දැන් මමසේ දැන් සිහියෙන් ඉන්නවා කියලා හිතුවට දැන් සමහරක් වෙලාවට කේන්ති යනවා ඒක ගොඩක් ඊගෝ එක නිසා එන්නේ ඔෆිස් එකේ වැඩ කරද්දී ඒක කේන්ති යන්න එපයි දෙයනේ. දැන් මේ අපි හදාගත්ත මේ සිස්ටම් එකේ දැන් මටත් කේන්ති යනවා. දැන් මේ අක්කුවෙන් පිස්සු ගෙලින්නේ. හැබැයි වුණාට අර ආපහු ඒ කේන්ති යනවා. හැබැයි දැන් කේන්තියත් එක්ක පිස්සුවෙන් වගේ දුවන්නේ එහෙම යන්නේ නැහැ. මොහොතකට කේන්ති යනවා. ඒක නවත්තන්න බෑ. හැබැයි අර මොකද මේ අපි හදාගත්ත මේ සිස්ටම් එකේ ඉද්දි එහෙමයි. එහෙම වෙනවා. ඒක අල්ල ගන්නවනේ තමා. මට කේන්ති යනවායි කියලා ඒ මොහොතේ අන්න ඒක වටිනවා. ඒක මම දකින්න මොහොතේ මට ඒක ඒක නවත්තන්න එපා. නවත්තන්න බල කරද්දී ආයේ එතන ඒකෙන් පැනලා යන්න හදනවනේ. ඒ වෙලාවේ තියෙන ස්වභාවයෙන් පැනලා යාමක්නේ නවත්තන්න හදනවා කියන්නේ. එතකොට තව වැඩවල් වෙනවා. තව ප්‍රතිරෝධයක්. ඒ කියන්නේ ඕනෑම දුකකට හේතුව ඒ සිදුවෙච්ච සිද්ධිය නෙවෙයි ඒකෙන් අපි එළියට යන්න දරන උත්සාහය. හොඳට බලන්න. දැන් කකුලක් කඩනවා කියමුකෝ. දැන් කකුල කැඩුනානේ. ඉතින් දැන් මොනව කරන්නද? කැඩිච්ච එකට වෛර කර එහෙම ඉඳ ඇයි මට මේක උනේ? දැන් අනාගතේ මොකක් වෙයි? දැන් කැඩිලා තියෙන්නේ. කැඩිච්ච එක දිහා බලන් ඉන්න එච්චරයි. ඒ වගේ දැන් කේන්ති යන එක නවත්තන්න හදන්නේ බෑ. ඒක තව කේන්ති වැඩි.
මොකද අපි මේ හදලා තියෙන සිස්ටම් එකේ නාවුල් තියෙන පොඩි උන් ගන්නකො කේන්ති උනම කෑ ගහලා බයලා ඔක්කොම කරලා දානවනේ. ඒ හින්දා තමයි පොඩි උන් අපිට වඩා නිරෝගී වෙන්නේ දැන්. මේ සිස්ටම් එකේ වැඩි හිටියෝ දැන් පොඩි හිටියා වගේ නෙවෙයි වැඩි හිටියා කේන්තිය එක්ක ඇතුලේ තද කරන් ඉන්නවා. ඊට පස්සේ උට වෙන ලඩක් හැදෙනවා ඇතුලේ ප්‍රෙෂර් කරලා. එහෙම කරන්න එපා. එතන ඒ වෙලාවේ දැනගන්න එකයි වැඩේ තියෙන්නේ. එච්චරයි මේ කේන්තිය නවත්තන්න හදන්න එපා. තේරුම් ගන්න ඒක. අනේ අර හච්චිම කිඹුමක් නවත්තන්න හදනවා වගේ වැඩක් ඒක. කිඹුමක් කර අපි නවත ඒකත් හොඳම නෑ. ඔව්. එතකොට හිතෙනවා කොච්චර ප්‍රැක්ටිස් කරලා තාම අර නෑ නෑ ඒ මනසනේ. එතකොට තමයි දැන් මේ ප්‍රෝග්‍රෑම් එක දාගන්න. මනසනේ එහෙම කියන්නේ. මනස එහෙම කියන බවක් දකින්න සිහියෙන්. තේරුණාද? තව මේ දෙයක් තමයි සර් මේ දැන් අපි දැන් මේ අර කොහොමද ඒක අහන්නේ දැන් ප්‍රැක්ටිස් එකේ ඉන්නකොටම කියලා තමයි අහන්නේ. සමහරක් වෙලාවට ඒ කියන්නේ දැන් ඇස කන දිව නාසය කියන එක සර් කිව්වේ දැන් වෙලාවට බලන එක ફોකස් කරන්න අර එහෙම කියලා. එතකොට සමහරක් වෙලා දැන් අර මට සමහරක් වෙලාවට මේ අර ෆෑන් එකේ මේ තට්ටු කැරගෙන එක පේනවා. ඒ කියන්නේ තට්ටු ගාන පේනවා අර. හොඳයි. ඒක වෙනවා. ඔව්. ඒ කියන්නේ ඔයා කියන්නේ ෆෑන් එක අර අපි නිකන් කරගෙන ෆෑන් එක මේ වීඩියෝ එක පෝස්ට් කරා වගේ තට්ටු ටික පොසිෂන් එක පේනවා කියන්නේ ෆොටෝ එකක් ගහුවා වගේ. ඔව් ඒක වෙනවා. ඒක සර් කියන්නේ මේ මට හිතාගන්න වෙන්නේ එහෙම වෙන්නේ. දැන් මම ගොඩක් ඒ කියන්නේ ගොඩාක් වේගෙන් මම එහෙම ලොකුවට භාවනා කරලත් නැහැ. අර එහෙම ලොකුවට නැහැ පොඩ්ඩක් කර දේශනා අහලා සුට්ටනේ මම මේකට එන්ටර් වෙලා තියෙන්නේ. එහෙම වෙද්දිත් මට මේ චට්ටක් ගාලා ටිකක් පේන්නේ එහෙම මේ එකෝ මම මායාවක් හරි මොකක් හරි නෑ ඒ දැන් මනසට ඕක විග්‍රහයක් ඉල්ලනවනේ. මනසට මඤ්ඤන්නේ ඕක. මනස ඒ හින්දා ඕක අල්ලලා දාන්න පේනවා එච්චරයි. දැන් ඕකේ තව පේන්න ගනි. දැන් සමහරලාට ඔය ලංකාවේ අර චූටි කාලේ මට මතකයි පෙන්නලා තියෙනවා අර යන්තම් අර පරණ බල්බ් එක තියෙන්නේ අර මේ අර බෝලේ වගේ බල්බ් එක. දැන් අයව නැතුව ඇති අර අනේ ඒක එහෙම අර නිවෙන පත් වෙන එක පේන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ මේ වීඩියෝ එකක අර ෆොටෝ තියන්න යන්නේ. එක දිගට නෙමෙයි මං කියන්නේ ෂණයකට ඔක පේන්න ඉඩ තියෙනවා දැන්. ඒක ටික වැඩි නේ වේගෙ දැන් ෆෑන් එක අනිවාර්යෙන් ඔයා කියන එක හරි එහෙම වෙනවා. ඒ කියන්නේ දැන් ඒක ඒ කියන්නේ අපි පාත් එකේ හරියට මේක මට අහන්න වෙන විදිහක් නැහැ. ඒ අපි අර පාත් එකේ හරියට යනවා වගේ දැන් අර මං කිව්ව අර මට එකපාරට බොඩි එක දැනෙන්නේ නැහැ කියන්නේ. ඒ කියන්නේ දැන් ඒක නෝමල් කෙනෙකුට මේ කතාව කිසිම දෙයක් දන්නේ නැති කෙනෙකුට වෙන්න පුළුවන්. සාමාන්‍ය පොතක් දෙන මිනිස්සෙකුට වෙන්න පුළුවන්. සහ අපිට වෙලා ඇතිද දැන් අපි දැන් අර ඒක ගැන දැන් අපි දන්න නිසා දන්නවා මෙහෙම එකක් කියලා. එහෙම වෙනවද නැත්නම් මෙහෙමයි. දැන් ඔය හොඳ ප්‍රශ්නයක් අහන්නේ. ඕකේ විග්‍රහයක් දෙන්නම්. කියන්නේ මෙහෙම එක පැත්තකින් මනස ඔය විග්‍රහයක් ඉල්ලනවා. මම මේක විග්‍රහයක් කරනවද නැද්ද කියන එක නෑ කරන්නම්. අනේ මන්ද ඒක ඔයාට බාරයි. ඉතින් ඒක ආයේ කතාවක් හදාගන්න නැතුව ඒ කියන්නේ දැන් ඔතන මේසේ ආයෙ බලන්නකෝ. දැන් ඔය මේසේ බලන ගමන් ඔයා කොහොම ඉඳි දැන් ඔන්න ඔයා ඇස් පිල්ලම් ගහනවා. දැන් ඔය ඇස් පිල්ලම් ගහන එකට අර මදකට ස්පර්ශය දැනුණානේ පොට්ටබ්බ විඤ්ඤාණය. ඒ ඇසේ මගේ සද්දය ඇහෙනවා. හරිද? දැන් ඔය ඊට පස්සේ ඔන්න දැන් අම්මා මතක් කරගන්නකො. අම්මා මතක් වුණා. හරිද? අම්මගේ කටහඬ මතක් වුණා. ඔය වගේ වේගයෙන් මේ සිතුවිලි ඒ කියන්නේ ඇස චක්කු සෝත ගාන ජීවහා පොට්ටබ්බ මනෝ කියන ඔය සිතුවිලි ටික වේගෙන් වෙනස් වෙනවානේ. හරිද? ඒ ටික හරිද? එතකොට චක්කු විඤ්ඤාණය කියන එක දැන් ඔය මේසේ බලද්දී දැන් සාමාන්‍යයෙන් මිනිස්සෙට හිතෙන්නේ මට චක්කු විඤ්ඤාණය පහළ වෙලා මේසේ පෙවුනා වගේ එහෙම එකන්නේ. එහෙම නෙමෙයි. ඒ කියන්නේ දැන් මේක කියන්න විදියක් නෑ වචන ගන්න වෙනවා. එහෙනම් මම මේසේ කියන වචනේ ඇස කියන වචනේ චක්කු විඤ්ඤාණය කියන වචනේ ගන්නවා. එතනත් අවුලක් තියෙනවා. මේසයයි ඇසයි චක්කු විඤ්ඤාණයයි තුන එකට පහළ වෙන්නේ. ඒ කියන්නේ මේසයයි බලන එකයි අර බලන එකා කියන හැඟීම තමයි චක්කු විඤ්ඤාණයම. තේරුණාද? ඔය තුන එකට පහළ වෙලා නිරුද්ධ වෙලා තමයි
ඇසිබිල්ලං ගහන එකයි පොට්ටබ්බ විඤ්ඥානයයි ඇසබිල්ලමයි ඒක පහළ වෙන්නේ. ඒ කියන මේක ඩිස්ක්‍රීට් වැඩක් කර වේගෙන් නැති වෙනවා. තේරෙනවාද අර ෆෑන්ගේ තටු පේනවා වේගින් අර වෙනවා කියන්නේ ඔයත් එහෙම තමයි. ඒ ගැනවාගේ ප්‍රශ්නයට උත්තරේ සාමාන්‍ය කියන මිනිස්සුන්ටත් අර වේගෙන් මොක වෙනවා. උන්ගේ වේගෙත් තේරෙන්නෑ මේ කතාව දන්න සීය වඩල නැතිහින්ද කැරගෙන ෆෑන් එකක් බලනමං කියන එක තියෙනවා. මේක යනකාට අර කහුවෙන්න්න ගන්න ඕක පෑනකන මේසෙත් ඇවිල්ලනාවගේ සීන් වෙන්න ගනි සමහරලාට. ඒගැනේ ඔත්තන වේගින් අරක පහල වෙනවානේ. මේකද මං හිතල බැලුව නෙමේ එක පාට මං එක පාරක්ම බලකට මට එහෙම වෙලා දෙපාරත් තුපාරක්කගේ මන් දැකල තියෙන කෙන මංහිම හිතල බලන්න එක පාට ශනිකාව දැකල දැක්කවමයිවල මං ඇත්තරම හිතු ඒවෙලා නිකම් මක් හරි ඒ කියන්නේ හොඳට ඊට පස්සේ සිතුවිලි දිහා බලඟන්න මනස ඇමතිස්සම ඒක මොක්කරි කතාවකට දාගන්න හදනවානේ. දැ මම මෙතන චක්කු විඤ්ඥාන නම්මනන් කියලා කිවේ ඒකත් කතාවක්ම පමණයි හරිද. තේරෙනද කියන එක කියන්නේ දැන්ව අපත් විග්‍රහයක් ගන්නවන යට ලොස් ධාතුවේ. ඒකත් මේ සිද්ධිය විග්‍රහ කරන්න ගත්ත වචන ටිකම්ම විතරයි. ඕක ටච්චනෙලා වේ මුකුත් නැහැබැ ඒශනයෙන් ආය මනස ඇවිල්ලා දැ මං්ඥන් වගේ මනසට දැ ඔත්තනම තමයි වෙන්න හෙලුසිනේෂන් කතන්දරෙන්නේ සමාර මිනිස්සුන්ට වෙන්නේ. එකන ඔය මනසේ මනෝවිකාර කියලා කියන්නේ ඒ කියන්නේ ඔත්තන හවුල මේ කයහරද වෙස්ටන් සහ ලෝකම ඩොමිනට කරලා තියන්නේ වෙස්ටන් සයිකොලජෝලන්නේ උන් දැන්වය සමහර මිනිස්සුන්ට මොනාල් රග්ගත්දීලාරි නැත්තන් නිකං හරි මාකරි මානසික පීඩනයකරි මොනහරි වෙලා මනෝවිකාර ගහන මිනිස්සු ඉන්නන ඒවට එක ලෙඩවල නමුත් දාලා තියෙනවානේ වයිපෝල ඩිසෝඩ නම් මන විකාර ගොඩත් තියෙනවා. හැබැයි ඒ ඔක්කොම එන්නේ එක ෆෝකල් පොයින්ට් එකකි. ඒ කියන්නේ උන් මේ දකින යථාර්ථය ෆික්ස් කරලා මේක ඇත්ත කියලා අරගෙනනේ අරටිකට මනෝවිකාර කියන්නේ. එහෙමන මේකත් මනෝවිකාරයක් හරිද. සමහර විට අර මොකක්කරේ සමහරට අපරාධ අර දාන මනුස්සේ කුමේ ධර්මය කතාව පිස්සංකොටගේ දාන්න හදන එකෙක් සමහරට උට මේක ටච්චල නමුත් මේ ධර්මය මේ පැත්ත දන්න නැතුව ඌත් හිතනවට මනෝවිකාර කියලා. තේරනාද කියන එක දැන් ඔතන මේසයක් නෑ කියන එක මේක ටච්චුනොත්තේ වැරදිලා අවදර ගලා ඒක අවුල්ලනවන මිනිියෙක් අනතුන එතකොට තමයි මේ ධර්මය සමාජගත වන එක කල්්‍යයාන මිත්‍රයෝ ඉන්න එක මේ කතාව දැනගන්න එපයි. දැ මේ මිතන්නක දැන් ඔතන මේසයක් තියෙනවා පුටුවත් තියෙන කොස්සත් තියෙන ඕකත් චූටිකාල ගන්නපු කතාවක්න අපිට මේ කතාව ඉගන්න වෙනන මේ කතාව චූටිකාලේ ඉඳං ඉගැන්නුව නං ඔය ගොඩක් එකන මේ යුගය වෙනස් වෙන ඇතකොට ඉගැන මම පෞද්ගලිකව ඒ පැත්තට බයස් යුගය වෙනස් වෙනවට නමුත් ඒ ගැනේ මේ අපි දැක්කේ මැටිරියලිස්ටික් භෞතිකවාද යුගයක් එක හෙමින් හෙමි වෙනස් වේගෙන යන්නේ ඒකෙත් අවුලක් නෑ උඩම කෝනෙන් බැලුවම ඒකෙත් අවුලක් නෑ ඒක වටිනාක මුත්තියනවා. ඉති එතකොට අර්තයනත් මං කියන එක කතාවකට සාපේක්ෂවන ඔතන මේසි තියෙන්නේ එමනතු අර පොඩිම කාලන අර කතාවටික එන යුගයක් නිර්මාණය වුණන එහෙම යුගයක් තියෙන්න්න බැයිද. ඔය මේ යෝගවල එහෙම කියන විදිට ඔය සත්‍ය යුගය කියල එකක් තියෙනවා හරියට දන්න ඇති අපි යුගෙන මෙන්න එක කියන විදිට යුගේ පුරාට මෙන්න නිකං ඔක්කම අවදි වෙච්ච මිනිස්සු රහතන් වහන්සේලා වගේ. තොට එක සත්‍ය යුගය කියන එතන බොරුව කියන කන්සෙප් එක වත්න්න වෙන ගහන්න වගේ ඇත්ත කියන්නේ තේරනද. එකන ඇත්ත කියනවා ගැන මේ අපි දැන් මේ ඔයා කාටහරි මේ හොරෙන් සීනි බෝතලේ කාලා කෑවෙන කියෙන ඒ ලෙවල්ල එක බොරු නෙමේ ඊට එහා දැන් ඔතන මේසයක් නෑ කියන ඔතන මේසයක් තියෙනවා කියෙනෙක බොරුවන තේරනාද. ඉති එතකොට ෆෑන් එක කරගෙන සිද්ධියම පේන එක සාමාන්‍යය ගණන් ගන්න එපා. ඒක මනස අනම්මන අහන්න දයි මම පාත්තක හරිද නැද්ද ඕහ හිතන්න එපා ප්‍රක්ටිස් එක ඉන්න තව මං්ඥන්ය පෙනෙයි ගණන් ගන්න එපා. මේ සිත් වෙච්ච සිද්ධිය කලින් වෙලා වගේ හිතෙයි හෙමම වෙයි. ඒක නම් මට ටිකක් කොහොමත් අන්මට හීනම් පේනවන එහෙම එකත් වෙන්න පුළුවන්.
අනිත් එක තමයි සර් මේක නම් පොඩ පිට ප්‍රශ්නයක් වගේ කියන්නේ මේක රෙකෝඩ් කරන්න තිබා මම හිතන්නේ මොකද මම අහන්නේ ඔය රෙකෝඩ් කරන්න එපාද වහලා දාන්නද මෙතනින් නෑ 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 මම කියන්නේ ඒක එඩිට් කරන්න සර් හරි මම දැන් කියන එක මම හිතන්නේ හොඳ නෑ කියලා මේ මොකද දැන් ඇත්තටම දැන් මේ පාත් එක ගැන මම මේක අහුවේ සර් දැන් ඉස්සරම නුවන් සර්ගේ ඉන්නේ නුවන් සර් ඊට පස්සේ තව මට හම්බ වෙනවා ඊට පස්සේ මම සර්ගේ දේශනා මට ඔය අහන්න හම්බෙලා මම එක දිගටම එහෙම දැන් මට කවදාවත් එහෙම සෙට් වෙලා නැත මට තේරිලා නැද්ද දන්නේ මට කියන්නේ හාමුදුරුවෝ නම ඔය කතාව කියනවා මට එච්චර එහෙම දැන් මම බන අහනවා මට මතක විදියට මම දන්නේ කියන කාලේ ඉඳන් එහෙම බන අහනවා ඇයි හාමුදුරුවෝ නමක් මේක ටිකක් මේක ඇත්තටම ඒකද සරලව කියන්න පුළුවන් නේ දැන් සර් කියනවා වගේ එහෙම කියන්න පුළුවන් නේ ඒ වුණාට දැන් හාමුදුරුවෝ ඇයි වෙන කතා ටිකක් කියන්නේ දැන් ඒ බන උනත් කියන්නේ හරිම වෙන දේවල් නෑ හරි දැන් ඔකට උත්තර දෙකක් තියෙනවා පළවෙනි එක මේක රෙකෝඩ් මේක දාන එක අවුලක් නෑ හරිද එකක් නුවන් රාජපක්ෂ මේක අවුනත් එයා අවුලක් ගන්න නෑ හරිද ඒ කියන්නේ දෙවැනි එක පළවෙනි එක දාන එක අවුලක් නෑ දෙවැනි එක පැත්තකින් බැලුවාම දැන් අර ඉහළම කෝණයෙන් බැලුවාම සමහර ස්වාමීන් වහන්සේලාට ඒ විදිය බණ කියන්නත් ඕන ඒකත් අවුලක් නෑ ඒක වෙන්නේ බෑ ඒ උඩම කෝණයෙන් බැලුවම ඒකත් part of the plan අනිත් එක ඔයා මම හාමුදුරුවෝ නම කීපයක නම් කියන්නම් එයාලා ඔක කියනවා ඉතින් ඒක සමහරට ඉතින් මෙහෙම පුද්ගල ස්වභාව තියෙනවානේ ඒ වගේම සමහර විට ඔයාගේ හිත කෙරෝලක පුංචි කාලේ හරි මොකක් හරි වෙච්ච සිද්ධියක් ඉඳ ස්වාමීන් වහන්සේලා ගැන අගෞරවයක් ඇති සමහර විට හැංගිලා ඇති හිතේ ඒක අවුලක් නැහැ ඉතින් ඒක අවුලකුත් නැහැ ඉතින් ඔක මේක අහන් ඉන්න අයට අවුලක් වෙන්නේ නැහැ එහෙම කිසිම අගෞරවයක් නැහැ එහෙම අගෞරවයකට නෙමෙයි දැන් පොඩි කාලේ අපි දහම් පාසල් ගිහිල්ලා ඒක කොක්ක එතනදී උනත් දේව අභිධර්මයේ කියලා දෙනවා එහෙම වුණාට ඒ කියන්නේ අර හොඳ කෙනෙක් වෙන්නේ කොහොමද කියන එක කියලා දෙනවා ඒ වුණාට ඒකයි ඉන්නකො මං හරි ඉන්නකො මං ස්වාමීන් වහන්සේලා කීප දෙනෙක්ගේ නම් කියන්නම් ඕක කියන එතකොට ඔය ඇහුවාම වෙනස් වෙයි ඉන්න කවුද අපේ නිහඬාරනේ අලුත්ගම්කොට ඥානවීර හාමුදුරුවෝ අහලා තියෙනවද මං අර සර් කිව්වේ එක ස්වාමීන් වහන්සේ අනේ ලියාගන්න නිහඬාරනේ අලුත්ගම්කොට ඥානවීර ස්වාමීන් වහන්සේ හරිද නිහඬාරන කියලා channel එකක් තියෙනවා හැබැයි මෙහෙම එක්කුත් තියෙනවා දැන් සමහර ගිහි අයට දැන් ඔයා වගේ වැඩ කරන බිසි අයට සමහර දැන් ඒ ස්වාමීන් වහන්සේගේ දේශනා පැයකමාරක් විතර තියෙනවා ස්වාමීන් වහන්සේ හිමින් පටන් අරන් තමයි ඇතුළට ගෙනියන්නේ හැබැයි ඉවසීම තියෙනවා නම් වෙලාව තියෙනවා නම් ඇතුළට ගෙනහිල්ලා නට් බුරුල් කරලා ඔක්කොම කරලා ඇතුළට සුද්ධ කරලා නවත්තන්නේ හරිද ඇතුළට වදින්න කියනවා එතකොට වැඩේ තියෙන්නේ සමහර වෙලාවට දැන් ඔයාලට මගේ නුවන් රාජපක්ෂගේ වගේ සෙට් වෙනවා ඇත්තේ අපි අර සමහරලාට කෙටි දේශනා තියෙනවානේ තේරුණාද කාර්ය බහුල ජීවිතේ අනිත් එක තමයි සමහරට සෙට් වෙනවා ඇත්තේ දැන් ගිහි කෙනෙක්ගේ අත්දැකීම් කියනවානේ සමහරලාට ගිහි කෙනෙක් ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ වපසරිය වෙනස්නේ සමහරලාට ගොඩක් වෙලාවට ස්වාමීන් වහන්සේ කෙනෙක් ඇඩ්‍රස් කරන්නේ තව ස්වාමීන් වහන්සේලා සෙට් එකකට තේරුණාද ඒක ඒකනේ කල්චර් එක දැන් බුදුහාමුදුරුවෝත් ඒ කියන්නේ ගියාට කිව්වා තමයි නමුත් ළඟ හිටපු කට්ටියටනේ ගොඩක් වෙලාවට වැඩ එක තේරෙනවද එහෙම නම් ප්‍රතාවයක් ඇති තව ස්වාමීන් වහන්සේලා කවුද ඉන්නේ කවුද අපේ මෙයා අරණදම් හාමුදුරුවෝ මෙයා තමයි ඔය මේක ඇදලා අරන් අටලොස් ධාතුවේ කතාව ගත්තේ අරණදම් මම සර් ඔක කියලා කියන එක හල මම මට සර් ඇත්තටම කියන මට ඉච්ච මුද්ධිය නැද්ද මට තේරෙන්නේ නැහැ කියන දේ මෙහෙමයි ඒ අර ගැඹුරු තැන් කියනවා සමහරට පාලි වචනක් තියෙන හින්දා නමුත් අරණදම් හාමුදුරුවන්ගේ සමහර ගොඩක් අහන්න වීඩියෝ සමහර ඒවා තියෙනවා සරලව ගිහිම කියන්නේ දැන් ගිහි කට්ටියට වගේ කරපු මං වීඩියෝ එකක් දෙකක් තිබ්බොත් දාන්නම් ඒ කියන්නේ කොහොම වැඩි බරපතල මුකුත් නැතුව මෙතනම අල්ලගන්න කියපුවා තියෙනවා හරිද මම කැමති නෑ එෆර්ට් එක අමාරුවෙන් ඒක බනහලා ඒ කියන්නේ එහෙම කරනවට වඩා ඒක හරි අහනවට වඩා ඇහෙන්නේ දැන් ඒක හරි සර් ඒක මට සාපේක්ෂව කියන්නේ සමහර ඒ හොඳ ඇති නෑ මට කියන්න මම ඔයා කියන එක සාධාරණ මට ඔයා කියන එක තේරෙනවා සමහරවිට අරණදම් මහමතුරුන්ගේ අර ගැඹුරු තැන් තියෙනවා ඒක අර වචන සෙට් එකේ මටත් තේරෙලා නැති තැන් තියෙනවා. ඒ කියන්නේ මම ඒ හරහා මේ වචන ඉගෙන ගත්ත බණ තියෙනවා. ඕකේ අරණදම් මහමතුරුන්ගේ හොඳම සීරීස් එක තමයි සිරිපාඩවිය දේශනා.
එයා ගොඩාක් තරුණ කාලේ එන්න ජවයකින් අර වැස්සක් අස්සේ අර කොල්ලො සෙට් එක්කුයි තාත්තෙකුයිට කියපු සීරිස්ස එකක් තියෙන එක අමුවෙන් බොහොම සරලව කියන්නේ ඒක මාව චේන්ජ් කරපු වීඩියෝ මාලාවකන්න ඒක බලන්න සිරිපා අඩවිය දේශනා කියලා ගහන්නකෝ වීඩියෝ එකන වැස්ස ජර මරස්සේ එන්න ගොඩක් අස්සේ කියන්නේ එකනම් සුපිරි තව කවුද තව අපේ මේ කවුද අරහත් මග කියලා ගහල බන්න Googleගේ වැහිගල සුමේ දහමුදුරුව දැන්ය වෙනස් ස්වරූපකින් ඉන්නේ එයාගේ බණ තියෙනවා එයාගේ තුහ සාමාන්‍යයෙන් දැනෙන විදිේවත් කැන මේ බර වචන නැතුව තේරෙන්න කියනවා ඊට පස්ස මගේ චැනල් එකම් බලපු එක් කෙනෙක් කෙව්වා මේ මගේ අව දැනගෙන හිටියන හලාවත රාහුල කියලා හමුදුර නමක් කියනෝක මට වනම් පස්සවෙලාවක දැන්නෙමේ මතක් කරලා දාන්නකෝ තාටික දවසකින් මහිටසේ හැම එක්කෙනගේ එක ලිංක එක වගේ හොල දාන්නවාට ඊට පස්සේ ඕක සරලවම තව තේරෙන්න මේ විඤ්ඥාන කතාව කොටු කරගන්න විදිිය කියනවා නිවත්ත ස්වාමීන් වහසේ හැබැයි එක විදිියක විතර යා කියන්නේ ගැන ටෙක්නික් එකම ෆෝකස් කරලා කියනවා කෙරෝලම ගැලවෙන තැන හැමෝටම හරියන් නැතිවෙයි ඒයාට ගොඩක් කලාට ජීවිතය විඳපු එම කට්ටියකට තමයික සෙට්ටෙන්නේ කියන්නේ සාමාන්‍ය ජීවිතය තල්ලලාර වැරදි සුද්ධ කරලා දාන එහෙම බණ තමයිර නිහඬන්න හාමුදුරුව ගොඩක් කලාට ඉගන්නේ ඇති ගණනාවක් කවරෙනවා ඊට පස්සේ මේ තව සාමාන්‍ය ජීවිතය ඇතුළෙත් හොඳට සුද්ධ වෙලා තව ටිකක් මේ හොඳ සිල්වන්ත සහ ප්‍රබල මනුස්සෙක් බිහිවෙන විදිහකට කියනවා නිවන් දකිම කිය හාමුදුරුව එක එක ලොකු විදිහකට කියන්නේ නිවන් දකිම කියල චැනල ඇතිනවා ඒක ඉන්නේ ඉන්දියාවේ දම්ම සූරිය හාමුදුර යා ලංකාව කෙනෙන්නේ මේ ඇවිල්ල සිංහල ඉගෙනගෙන යා වෙනම කතාවක් අතිශය ප්‍රබල කෙනෙක් හරිද දැනට ඔල්ලුවට ආව ඔය ටික තමයි ඊට පස්සේ තන් සාමාන්‍ය ජීවිතය අරාර මේ සාමාන්‍ය ජීවිතය බොහොම සාමාන්‍ය එකැන මේ පොළොව පය ගහලා ඉන්න චූටි චූටි නොපෙනෙන වැරදි තැන් හදාගන්න පුළුවන් ඒවටික පෙන්නල දෙෙන අපේ සූර කාණ්ඩි මල්ලි අරමං ගුරුවරු ගන්න කිවේ සර් මට කිව්වා හැබැයි මට අර දැන් මම මට බලන්න බැලුවෙත් නෑ මේ මට ටයිම් එකක් තිබ්බේ නැහැ සර් ඔව් ඉතින් දැන් මං කිව්වා කියලා ඔක්කොම බනහන වෙලා නැහැ මිනිහෙක්ට ඔය කාර්යය නෑ ඒක නිසාම නෙමෙයි මට පොඩ්ඩක් අර ඒ කියන්නේ සෙට් වෙනවා කියෝනේ ඒක මම හෙව්වා ඇත්තටම මට හැබැයි මෙහෙම එකක් තියෙනවා දැන් මිනිස්සු වැරද්ද ගන්න තැනක් තියෙනවා දැන් උදාහරණයක් විදිහට කියන්නම්කෝ දැන් මගේ වයිෆ්ට මම කාටුන් එකක් බලන්න කිව්වා මීට අවුරුදු 10කට විතර කලින් එයාට සෙට් උන්නේ ඊට පස්සේ මම ළඟ ඉඳන් කාටුන් එකේ ගැඹුර කියලා දුන්නට පස්සේ ඔන්න දැන් අපි දෙන්න ඊට පස්සේ කුඩු ගැහුවා වගේ කාටුන් එක බලනවා. එහෙම එකක් තියෙනවා. ඒ කියන්නේ ඉවසීම කියන එක වැදගත්. මම ගොඩාක් දැකලා තියෙනවා සමහර මිනිස්සු බන දෙකෙන් තුනෙන් ආමුදුරු නමක්ව සහ ගිහියෙක්ව ජජ් කරනවා. දැන් ඔය සූර්යකාන්තේ මල්ලි සමහර වෙලාවට දේවල් කියනවා මිනිහෙක්ට එපා වෙනවා. තරහ යන්න ඉඩ තියෙනවා. අන්න ඒ වගේ එකක් ඔයා මුලින් ඇහුවොත් අපරාධේ. අපරාධ නෙමෙයි එතනින් ඔයාවමයි මැනෙන්නේ කියන්නේ මම ඒ කියන්නේ සූර්යකාන්තේ මල්ලි සමහරලාට මේ ලෝකේ තියෙන අසාධාරණය කියද්දී එයා කියන සමහර දේවල් මට කරන්නත් බෑ. දැන් වාහනයක් ඒ කියන්නේ එහෙමයි කියලා මං එයාත් එක්ක තරහ වෙන්නේ නැහැ. මං එයාත් එක්ක මේ ෆෝන් එකේ හොඳට කතා කරනවා මම. එහෙමයි කියලා මම එයාත් එක්ක එකඟ වෙන්නෙත් නැහැ සමහර ඒවාට. ඒ එකඟතාවය එකඟ වෙන්නේ නැති තැන් අපි දෙන්නා පැය ගණන් වාද විවාද කරනවා තරහ වෙලා නෙමෙයි. ඒ කියන්නේ අර හැමෝගෙම ගන්න දැන් තව චරිතයක් කියන්නකො සමන්ත භද්‍රාමතුරු ගන්නකො. දැන් එයාගේ චරිතය සහ සමහර කතන්දර ඒ තියෙන පැතිකඩයක් දේශපාලන සහ සමහර ලෝක විෂය ගැන දරන මතවලට මම එකඟ නැහැ. නමුත් අර සිහිය සහ ඒ කතාව හරියටම කියනවා. සාමාන්‍ය මනුස්සයට තේරෙන්නේ කළ යුතු දේ කියන්නේ මේ වෙලාවේ ඒක හරියටම කියනවා. ඒක එළියට දාන එතන ඒක දැන් කෙනෙකුට දැන් ওই කතාව හරියටම කියන්න පුළුවන් වීමයි එයාට ඒක ප්‍රත්‍යක්ෂ වීමයි දෙකක් නේ. ඒක ඔයා බයින්න යන්නේ. ඒක තුනක් වෙනවා. දැන් ඔයා මොකටද ඒක මයින්න යන්නේ? දැන් ඔයා මොකටද ඔය කියපු කට්ටියම මයින්න යන්නේ? දැන් සමහරට ඔය කියපු කට්ටියම නිවන් දැකලා නැතුව ඔය කට්ටිය කියපු කට්ටියකින් බණ අහලා ඔයා නිවන් දැක්කන ඒත් අවුලක් නැහැ. ඔව් ඒක හරි ඒක මම වැරදි දෙයක් දැනවට
නෑ නෑ ඔයා කියන එකේ තව පැත්තක් තියෙනවා මම කියන්නේ මෙහෙමයි ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැතුව ඕක ඒ කියන්නේ ප්‍රත්‍යක්ෂ කියන වචනේ අපිට හිතෙන්නේ නිකන් මේක හරියටම ටක්කිටම තේරුණා කියලා එහෙම නෙමෙයි ප්‍රත්‍යක්ෂය කියන වචනේ ගන්නකො ප්‍රත්‍යක්ෂය වීම මේ ප්‍රත්‍ය හේතු ප්‍රත්‍ය හින්දා පහට ගන්න ලෝකයේ ෂය වීම අන්දකද ඒක ලෝකේ කඩා වැටීම ඒ වචනේත් තියෙනවා ගැඹුරක් එතකොට ඒක ඇත්ත කතාව වෙන්නේ මේක ඒක ලෙවල්ස් තියෙනනේ කොහොම හරි මේක අර කියන නිරෝධය ඒ කතාව ටච් වෙච්ච නැති එකට මේක කියන්න බෑ තේරෙනවද ඒ කියන වචනයක් පාසා මේ 100ත් එක්ක වැරදි මම අර මුලින්ම කිව්වේ මේක මේ කියන ඔක්කොම වැරදි කියන එකත් අන්තිමට එනවා ඒ කියන්නේ ඒක එහෙම කියන්න බෑ මේක ඕන මගුලක් රඟපාන්න පුළුවන් මේක මොකක් හරි දැන් උදේදී ප්‍රශ්නයක් එනවනේ ඒතකොට හැමෝම නිවන් දැකලා එතෙන්ට යන්න එපා ඒ දුරගම ඒ කෙරවල අපි දන්නේ නැහැ නමුත් මේකේ අර එක තැනක් තියෙනවනේ ඔය නිරෝධය සෙට් වෙන කියන්නේ ඒකත් වචනයක් විතරයි ඒ කියන්නේ මේකේ අර මෙතන මම කියන එකට තදින් පහරක් වදින තැනක් එනවනේ අන්න ඒක ටච් වෙච්ච නැති එකට ඔය කතාව ඩීප් එන්ඩ් එකේ කතාව කියන්න බෑ එතකොට මම කියන්නේ අඩු වැඩි වශයෙන් ඔය කතාව අද කරලියේ කතා කරන සියලුම දෙනා ඕක ටච් වෙලා තියෙන්නේ තේරුණාද කියන ඒ අය අතර සමහර පුංචි පුංචි වලි ඇති ඒ පුද්ගල ස්වභාවය එක නමුත් ටච් වෙලා තියෙන නැත්තම් ඒ මිනිසුන්ට ඕක කියන්න බෑ ඒ වගේම ටච් වෙච්ච හැමෝටම ඕක කියන්නත් බෑ ඒක ඊළඟ වැඩේ කියනවා කියන එක වෙන ටැලන්ට් එකක් ඔක හතරක් එනවා ඒතකොට කියන හැමෝටම ටච් වෙලත් නැහැ හරිද ටච් වෙච්ච හැමෝටම කියන්නත් බෑ කියන්නත් බැරි ටච් වෙච්ච නැති වුණොත් ඉන්නවා එහෙම උන් තමයි ගොඩක්ම ඕක ටච් වෙලා කියන උන් තමයි බොහොම සුළු පිරිස දැන් එතන තර්කය හරිද මේක වචන ටික කියන්න මම දෙකේ ලොජික් දාලා එක හතරකට කැඩුවා තර්කය ඔය තර්කයෙන් එහා අරක තේරුණාද තාම මොනවද තියෙනවා හොඳ ප්‍රශ්න ටිකක් අහුවා හැබැයි ඔව් ප්‍රශ්න ඇත්තටම මම මේ අනිසර් මම ලියාගෙන තිබ්බේ තව තියෙනවා එතන ප්‍රශ්න වෙලාවකට ගොඩක් එනවා හිතට මේ එකක් කොමන්ට් විසිනේ ඒක නිසා මම අර මේ ටික තමයි මට ගොඩක්ම අහන්න ඕන කියලා හිතාගෙන හිටියේ මට තව මේ කියන්නේ අන්එක්ස්පෙක්ටඩ් ඉන්සිඩන්ට් එකක් වුණා මේ ඒක නම් සර් රෙකෝඩ් කරන්නේ ඒකත් අර කියලා හිතන එක මට මේ පොඩ්ඩක් ඒකට සර්ගෙන් ඇඩ්වයිස් එකක් කරනවා කියන්නකෝ මම එඩිට් කරන්න සර් මේ අර කලින් කියප එක එඩිට් කරන්න ඕනේ නෑනේ ඒක අවුලක් නෑ සර් මම අර නම කිව්වා මම ඒක අවුලක් ස්වාමීන් වහන්සේලාගේ නම් ටික කිව්වේ මමනේ ඔයා කාගේ ස්වාමීන් වහන්සේලාගේ නම් කිව්වේ නෑ ඒක කරන්නේ මේක සර් මේක ටිකක් පිස්සු මේ ටික හොල්මන් සීන් එකක් මේ අර සර් මට ගොඩක් මම සර් දේශනා ඇත්තට මම ගොඩක් අහන දවසේම අහන ගමන් තමයි ඉන්නේ දැන් මම සර් අර කියලා දෙකිය මම ගොඩක් අර කියන්නේ කොහොමද කියන්නේ මට ගොඩක් වැරදි පුරුදු තිබ්බා අර මම කලින් කතාවසට මම කියලා දෙනවා මගේ අර FAI එකේ ඒකත් එක්ක මේ පොඩ ඉන්න මගේ දේශනාව විතරක්ම අහන්න එපා එතකොට ආයේ අර මගේ දේශනාව පැත්තට නැඹුරුතාවයක් එනවනේ ඔව් හරි එහෙම නැහැ මම නුවන්සර්ගෙත් අහනවා යාර මට දැන් අර ගොඩක් දැන් නුවන්සර්ගෙත් අහුවට නුවන්සර් සිද්ධ වෙන තමයි මේ ඒ කියන්නේ මෙහෙම දෙයක් තියෙනවා කියන එක දැනගත්තා ඒ වුණාට අර මම කියන්නේ ගොඩක් සියුම් තැන් මට ටච් වෙන සර්ගේ දේශනා ඒක එහෙම එකක් ඔව් නුවන් රාජපක්ෂ ගොඩක් මිනිසුන්ට සෑහෙන මේ පැත්තට එන්න උදව් කරලා තියෙනවා මම ඒක දන්නවා ඔව් කියන්නකෝ උනදේ තමයි සර් සර් කියන්නේ මම ඇත්තටම ෆෝන් එකට ගොඩක් ඇඩික්ට් වෙලා තමයි හිටියේ ෆෝන් එක නැත්නම් කියන්නේ ප්‍රයිවසි හදනම ෆෝන් එකේ තමයි කියන්නේ වැඩ කරන ගමන් මොන හරි දාගෙන වැඩ කරන හාන ගමන් වැඩ කරන ඊට පස්සේ සර් කියන්නේ නිදා ගන්නකොට අර ෆෝන් එක එහෙම තියාගන්න එපා කියලා මේකත් සර් පොඩක් හරි වගේ කිව්වට මට හිතෙනවා තව පොඩ්ඩක් ඒක තව පොඩ්ඩක් කියන එක කල් වැඩිද කියලා හිතෙනවා ඒක මට බයයි මම මේ ඉන්දෙන් ඇවිදිනවද කියන ප්‍රශ්නේ තියෙනවා ඒකයි මේ ඒක නිසා මම දැන් මම උදේ
හෙඩ්සෙට් එකක් ගහගෙන වෙලාවකට ෆෝන් එක චාර්ජ් එකකට දාගෙන නිදා ගන්නවා. ඒ කියන්නේ ඒක කරන්න මේපා පිස්සුද ෆෝන් එක චා ඔව් ඒ උදේට මම නැගිටිනකොට අර බෙල්ල වටේ ඔක්කොම ඉතින වයර් එක වගේ තියෙන ඒක කියන්නේ මම කැතපුරුත් මට කැතපුරුත් ගොඩක් තිබ්බා මම අර සෙග්‍රේෂන් එක ගොඩක් කියව නැවතුවා. ඒක අර මම කිව්වා මම කොහේ කනවා මම කාලා අර මට නිකන් ડિප්‍රෙෂන් වගේ ඇවිල්ලා තිබ්බා. ඊට පස්සේ වොමිට් කරනවා ඔය ඔහොම තිබ්බා. ඒකත් ටිකක් මම අඩු කරගත්තා. ඊට පස්සේ දැන් ඒ තත්ත ගොඩක් මේ අර රැට බය වෙන එක ගොඩක් අඩු වෙලා තියෙනවා. මේ ඊට පස්සේ මම දැන් ෆෝන් එක කියන්නේ මගේ රූම් එකේම මම පොඩක් ඈතකින් තියලා තිබ්බා. තියලා කියන්නේ මට දැන් එක දවසක් තියලා නිදා ගන්නකොට මේ නැගිටිනකොට ෆෝන් එකක් ඇඳ උඩ තියෙනවා. ඒ කියන්නේ දැන් මම මට හොඳටම විශ්වාසයි මම එහෙම කියන්නේ නැගිටලා ගිහිල්ලා ගත්තේ ඇයි කියලා. මට නිකන් එකෝ මට හිතුණා CCTV කැමරා එකක් සෙට් කරලා මොකද්ද වෙන්නේ කියලා හරි බලන්න මම දන්නේ එකෝ මම දෙන්නේ නැතිලා ගයි කියන්නේ ඒ තරමට මම අර හීනෙන් හරි ෆෝන් එක හොයාගෙන යනවා කියලා හිතෙනවා. හැබැයි මට දැන් හරි සිහියෙන් ඉන්න නිසා මම දන්නවා එහෙම අර එහෙම එකක් නැහැ කියලා. මට හිතා ගන්න බැහැ. මට දැන් දවස් 3ක් ඕක හොඳටම වෙනවනේ කෙරේ. මම ෆෝන් එක ඔයා ඒතර දැන් රෑට සීනෙන් චූ කරන්න වගේ යන්නේ නැද්ද? ඒ කියන්නේ මේ නෑ. අනික මට හොඳටම කියන්නේ මෙහෙමනේ දැන් මම ගිහිල්ලා මේ ෆෝන් එක අරගෙන මම නිදෙන්න ඇවිල්ලා එනවා කියමුකෝ. නෑ එහෙම නෙමෙයි. ඒ කියන්නේ හීනෙන් ඇවිදින ගිහලා චූ කරන එක නෙමෙයි මං ඇවිත් දැන් රෑට සමහර මිනිස්සුන්ට රෑට මගදී ඉඳලා එලා චූබාර වෙලා දන්නවා යනවා කියලා ගිහිල්ලා එනවනේ. එහෙම යන අවස්ථා තියෙනවනේ ඕන මිනිහෙට. ඔව් එහෙම තියෙන්න පුළුවන්. සමහරට දැන් ඒ අපි සිහියෙන් අපි ඒ වෙලාවේ මේ ඉන්න ස්ටේට් අපි චූ කරා ගියා කොමඩ් එකේ ඉඳගත්තා ඊට ගත්තා ඒ චූ ටික දැම්ම ආවා කියන ඔය ටික ලයිට් එක දැම්ම ඔය ටික කරගන්න තිබ්බට සමහරලාට ඔතන පොඩි අඩසීය ගතියක් තියෙනවානේ. ඒ වෙලාවේ ඔතන ඔයාට මතක තියෙන චූ කරනවා කියප එක උනාට සමහරලාට ඔතනදී වෙන මොනවා හරි අතහැරිද වැදිලා වැටුණාද ඒ ටික මතකෙ ඉන්නේ නැහැ. සමහරලාට ඒ වගේ වෙලාවක ෆෝන් එක ගෙනා වෙන්න පුළුවන්. ඔය එක පොසිබිලිටි එකක්. දෙවනි එක ඔයාම හීනෙන් ඇවිද්ද වෙන්න පුළුවන්. හරිද? තව පොසිබිලිටි එකක්. තුන්වෙනි එක ඉතින් දන්නේ නැහැ නේ එලියන් කෙනෙක් කරේ මොකෙක් කරේ වෙන ජීවියෙක් කෙනල්ලා මොකක් හරි කරා. ඒක වෙන්න තියෙන chance අඩුයිනේ. දන්නේ නැහැ ඉතින්. ඔයාම තමයි ඕක කරලා තියෙන්නේ. බොහෝ දුරට. ඔව් මට මට බයයි ඒකෙද මට බයයි මෙච්චර වීම ඉඳලා මම ඒ කියන්නේ අවසියෙන් කියන ෆෝන් එක අරගෙන ආවෝ. ඒ කියන්නේ මම හිස්ට්‍රිත් බැලුවා ඊට පස්සේ මම බලලා දැන් මට මතකයි හොඳටම මම නවත්තලා ඒ කියන්නේ ෆෝන් එක තියලා ඉඳා ගන්න දැන. ඒ කියන්නේ එහෙම බලවත් නැහැ මම දැන් ඇවිල්ලා ආපහු මං ඒව කලින් තිබ්බා. නෑ පළවෙනි දේ මෙහෙමයි. ඕක සිහිය කියලා ගන්න එපා. ඔන්න ආයෙ පැටලෙන තැනක්. ඒ කියන්නේ ඒක වෙ නිින්දෙන් වෙච්ච වැඩන්නේ. සමාන විතර නිින්දෙන් ඇවිදිනා වගේ සීන් තියෙන්න පුළුවන් ඉතින්. මන් දන්නේ එහෙම මිනිස්සු ඉන්නවා. සිහිය හොඳට තියෙන නමුත් ඉතින් ඒක ඔතෙන්ට ගලප්ප ගන්න එපා. ඒකෙන් ඔයා මයින්ඩ් යන්න එපා. පළවෙනි දේ හරිද? ඒක ආයෙ බලන්න ආයෙ වෙනවා නම් ඉතින් ඊට කලින් ඔයාට කියන්න තියෙනවා ඔයා කොයි සයිස් ගෙදරකද ඉන්නේ? කාමර කීයක් තියෙනවද? කාමර කියන්නේ මේ කාමර තියෙනවා කියලා මම බෝඩ් වෙලා ඉන්නේ. කාමර මේක හරි ඔයා නිදා ගන්න තැන ඔයාගේ ඔළුව තියෙන තැන ඉඳන් ගෙදරත් ඈතම මුල්ල බලලා අන්න එතනින් ෆෝන් එක තියලා නිදා ගන්න. ඔය ෆෝන් එක හොඳ නැහැ. ෆෝන් එක ඕෆ් කරලා නිදා ගන්න. පළවෙනි දේ. දෙවැනි එක මෙහෙමයි. ෆෝන් හොඳ නැහැ කියවට දැන් අපිට 100%ක් මේ ෆෝන් ඔක්කොගෙම අයින් වෙන්න බෑනේ මේ 5G අනම්මනම් ඉන්ටර්නෙට් වැක්සින් කේල් මල් තියෙනවානේ. එතකොට දෙන්න තියෙන උපදෙස අපේ වයිබ් එක වයිබ්‍රේෂන් එක ඒ කියන්නේ සිතුවිලි සංඛ්‍යාත ඉහළ ගියොත් ඔය දේවල් වලින් බලපෑම නැති වෙනවා අපිට. හැබැයි ඔය විදියට ෆෝන් එක නිදාගද්දි charge කර ගන්නවා කියන එක හොඳම නෑ. ඔය වැඩේ කරන්න එපා. ඒක පළවෙනිට ඒක නවත්ත ගන්න. දැන් රෑට පළවෙනි එක මගේ බන වුණත් ෆෝන් එකෙන් අහන්න එපා. ලැප්ටොප් එකකින් අහන්න පුරුදු වෙන්න. හරිද? මිනිස්සු කරගන්න වැරද්දක්. මම දන්නා ෆෝන් එක ළඟ තියාගෙන අහන්න පුළුවන් තමයි ගමනක් බිමනක් යද්දී වුණත් ඒක අවම කරන්න. ලැප්ටොප් එකකින් අහන්න පුරුදු වෙන්න. ඊට පස්සේ පුළුවන් නම් රෑ නිදන්න පැයකට විතර කලින් ඔය ඔක්කොම මගුල් වහලා දාලා ඔය නිකන් ඉන්න. එහෙම නිකන් ඉන්න බෑ වගේ නම් මොකක් හරි පොතක් කියවන්න. පොඩි එළියක් දාගෙන ලොකු එළියේ පහඳ පායනවා වගේ එළි හොඳ නෑ. හොඳම දේ කලවරේ නිකන් ඉන්න පුළුවන් නම් භාවනාවේ වගේ. ඒක බැයි නම් හිත කැලේ යන දුවන සිතක් නම් තියෙන්නේ.
එක්ක එනම් බණක් වගේ දාගන්න වීඩියෝ එක මේ ලැප්ටොප් එක අර ස්ක්‍රීන් එක කළු කරන්න පුළුවන් ලැප්ටොප් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ස්ක්‍රීන් එක බාගෙට වගේ අඩවල් කරලා නැත්නම් කළු බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගෙන එළිය හොඳ නෑ ඔච්චර. හොඳ වැඩේ නිකන් ඉන්න එක. පැයකට දෙකකට කලින් එහෙම නැත්නම් පොතක් කියවන්න. ඒක මං අහලා තියෙනවා සර් නුවන් සර් කියලා ෆෝන් එකට නිකන් ටෙලිපති වගේ නිකන් තියනවා කියලා මම දන්නේ ඒක ඇබිලිටි එකක් කරේ. ඒ කියන්නේ සමහරක් වෙලාවට දැන් මට කෑම මං ඕඩර් කරලා කන ඒ කියන්නේ කන් කෑම කන්න මම පුරුදු වෙලා ඉන්නවා. දැන් මට හිතුනොත් එහෙම කවදාවත් මේ අද මේක කන්න ඕනේ මොකක්ද මම රෝස් පාන් කන්න ඕනේ කියලා නිකන් අර ෆෝන් එකේ සජෙස්ට් කරලා දෙනවද ඒවා? හිත මේ වැඩ කතා කරන එක හෙනවා කියලා කියන්නේ හිතන්න පුළුවන්. මං ගොඩක් හිතනේ. නෑ ඒක වෙනවා ඒක වෙනවා. ඕක ලොකු කතාවක්. ඕක මෙතෙන්ට ඇදලා ගත්තොත් ගැලපෙන්නේ නෑ. කියනවා කියන සරල කතාවද මේ සරල කතාවේ පීක් එක වෙන්නේ පිටතින් මිනිස්සුන් තුළට සිතුවිලි සම්ප්‍රේෂණය කරන්න පුළුවන්ද කියන එක ඕකේ අනිත් පැත්තනේ. එහෙම කරන්න පුළුවන් විතරක් නෙමෙයි එහෙම කරනවා මේ ලෝක පාලනය. ඔන්න ලෝක විජය පැත්තට. ටීවී එක ෆෝන් එක හරහා ඊට පස්සේ 5G අනම්මනම් දේවල් හරහා අපේ ඔළුවට දානවා දේවල්. ඒ පැත්ත ගවේෂණය කරන්න ඕනේ නැහැ. අපි වයිබ් එක අප් කරගත්තොත් වැඩේ හරි. දැන් ෆෝන් එකට ඔය කියනවා වගේ ඩිටෙක්ට් කරගන්න පුළුවන් නම් ඔයා දක්ෂ වෙන්න ඒ හැකියාවෙන් ඔයා ප්‍රයෝජන ගන්න. ෆෝන් එක ඔයාව නටවන්න නෙමෙයි ඔයා ෆෝන් එක නටවන්න. තේරෙනවද? ෆෝන් එක හොඳ සානාරක දෙකම තියෙනවා දැන්. දැන් සර්ගේ වීඩියෝ එක මම ඇහුවේ මං හොයලා නෙමෙයි. ඒක ඇහුණා. ඔව්. මං හිතන්නේ නුවන් සර්ගෙත් එහෙම තමයි. ඔව්. ඔය දෙපැත්තම තියෙනවා. ඒ දක්ෂ පැත්ත ඔයා තෝරගන්න. මේ තව එක මේ ටික එඩිට් කරන්න ඕනේ. මේ ටික තමයි හොඳම ටික. ආන් ඉන්න එකට වඩි. හරි ආන් ඉන්න මිනිස්සෙක් වැඩිම වුණොත් හිතන්නේ කවුරු හරි පිස්සන් කරුවෙන් පැනලා ආපු එකක් මේ කතා කරා කියන අවුලක් නැහැ නේ. වට නම කිව්වෙත් නැහනේ. ඔය ටික දාමු. ඔය මමත් ඒ කුඩු වෙන්නත් එක ඔක දාමු. ඕකට හිත අදා ගන්න පුළුවන් වෙන්න ඕන. වැරදි වැඩක් දෙයක් කිව්වේ නැහැ නේ. එහෙම මොනවාරි කිව්වනම් මම එඩිට් කරනවා. ඒ ටික අවුලක් නැහැ. මට නම් පේන කිසි අවුලක් නැහැ. බය වෙන්න එපා. හරි සර් මට තව මං ඒ කියන්නේ මට දැන් ඒ වගේ තියෙන ප්‍රශ්න මම දැන් නම් මට යන්න ඕනේ හැබැයි දැන් මේ වැඩ ආස්සේනේ මං ඉන්නේ. නෑ. වෙන වෙලාවක් ගන්න. හරි සර් හරි. අනේ thank you සර්. ගොඩක් පිං. හරි තියන්න එනං. හරි ඕකේ සර්.